the biggest series of the year, the Daraz World Cup Payback with Bristol and Live Guard. As we discuss and analyze the Sri Lankan matches at the T20 World Cup and give you the chance to win 100 times Sri Lanka's score in cash. Live from the Cricket Club Cafe. Please welcome your hosts, Shaq and Callum Shrima. Good afternoon, ladies and gentlemen, and welcome to the Daraz Payback World Cup series. This is the third of the Payback series that we're doing, coming to you live from the Cricket Cafe right here in Colombo. We're going live on our PodHUB platforms on Facebook and of course on YouTube and also on Channel 1 on Dialogue TV. Thank you so much to our wonderful sponsors, Daraz on the show with us. We got Bristol Institute of Management and of course not forgetting Live Guard all on the show. We've got such a packed show. We've got great legends coming on the show for 12 shows that we have right here. We also have reporters coming live from the World Cup venues in Abu Dhabi. Today is a big match. And of course, today is game day. Sri Lanka take on the first game in the qualifiers versus Namibia. And of course, today we've got a wonderful guest on the show. I'm going to let my friend, who is my co-host right now, Callum Shrima, he's going to be basically running the entire show for us right here on the Payback series. We've got lots to talk about. We've got so many things that we'd like to let you in on and how you can win yourself cash as far as Payback is concerned. Right now, ladies and gentlemen, it's time for me to hand over to Callum Shrima right here, coming to you live from the Cricket Cafe. Callum? Thank you, Sheikh. සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා Payback හේවත් අපේ විචාරාත්මක කතෝපකථනය 2021 මේ T20 ලෝකුස්නාන ක්‍රිකට් තරගාවල මැද පිටින් පැවැත් වෙන අපි කවුරුත් දන්නවා කණ්ඩායම් 16ක් මීට අදාළයි තරගාවලියේ පළමු දිනේම අපි දැක්ක පෙරලියක් ඇති වෙනවා බංග්ලාදේශය පරාජයට පත් කරමින් ස්කොට්ලන්ත කණ්ඩායම ජයග්‍රහණය කරා. එතකොට මේකෙදි මතක් වුණේ ඇත්තටම 1979 දී ලෝකුස්නාන තරගාවලියේදී ටෙස්ට් වරම් නොමැතිව හිටපු ශ්‍රී ලංකා කණ්ඩායම ප්‍රබල ඉන්දියා කණ්ඩායම පරාජයට පත් කරමින් ජයග්‍රහණය කළා. ඒකේ නායකත්වය දරුවේ අද අප අතරින් වෙන යන බන්දුල වර්ණපුර අපි ඒක ගැන පොඩ්ඩක් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඊට පස්සේ ඒ වගේම ලොකු සිද්ධියක් ලෝකුස්නාන තරගාවලියක අපේ දුප්පේ ඕස්ට්‍රේලියානු කණ්ඩායම සිම්බාබ්වේ කණ්ඩායම අතින් පරාජයට පත් වීම 1983. ඒ වගේ අවස්ථා ඉතින් එමටයි බංග්ලාදේශය පුහුණු තරග දෙක පරාදයි. ඒකත් මතක තබා ගත යුතුයි. පුහුණු තරග දෙක පරාදයි. එකක් ශ්‍රී ලංකා කණ්ඩායම අභියස තමයි පරාජයට පත් වුනේ. ඉන්දියාව පරාජයට පත් පෙරද්දුවා වගේම දැන් දකුණු ඉන්දියා කණ්ඩායම ශ්‍රී ලංකාවේදී පරාජය කරන්න ශ්‍රී ලංකා කණ්ඩායම සමත් වුණා. එතකොට දකුණු අප්‍රිකාව එරෙහිව තමයි යම්කිසි ප්‍රමාණයක තත්ත්වය පොඩ්ඩක් පසුබෑමකට ලක් වුණේ. නැමීබියාව ඔවුන්ගේ කාණ්ඩයේ තරගවලදී තරග 18ක් දිනලා තියෙනවා. පිට තරග 6ක් දිනලා තියෙනවා. හැබැයි ඒ ඔවුන්ගේ මට්ටමේ තරග කාර්යයන් හිදී. ලෝකුස්නානයට සහභාගීත්වය ඊටම විශිෂ්ටයි කියන එක තමයි ඔවුන්ගේ හැඟීම ජය පෙරදුම කෙසේ වෙතත්. හැබැයි ඔවුන් කියලා තියෙනවා කෙසේ හෝ මේ කපොල්ල පැනලා ඊළඟ අවස්ථාවට පයින්න තමයි බලාපොරොත්තු. ටිකක් පොඩි කටමැද දෙඩවීමකුත් කරලා තිබුණා මේ ශ්‍රී ලංකාවට තරග තුනේ එකක්වත් ජයග්‍රහණය කරන්න ලැබෙන්නේ නැහැ කියලා. මේවා සමීකර කියන බොක්සිං කයිවාරු කියලාත් අපි හඳුන්වනවා. ඉතින් අද්විතීය සනත් ජයසූරිය අද අපිත් එක්ක මේ කතෝපකථනයට එකතු වෙලා ඉන්නේ. 1996 ලෝකුස්නාන තරගාවලියේ වීරයා. ඊට කලින් ඕස්ට්‍රේලියාවේ තුන්කොන් තරගාවලියේ වීරයා වෙලා අවුඩි කාර් එකක් දෙන්න මතක ඇති. ඕක සෑහෙන කාලයක් මේ උපදූප ඇතරේට තිබුණා. අයිබෝන් සුබ සන්ධ්‍යාවක්. අයිබෝන්. ඒ කාර් එක තියෙනවා තාම තියෙනවා. දැන් අවුරුදු කීයක්ද? ඒකනේ 96 ඉඳන්. 96 ඉඳන් විශිෂ්ට දෙයක්. ඉතින් මේ පෞද්ගලික දිනවල ශ්‍රී ලංකා පාපන්දු කණ්ඩායමට අභිප්‍රේරණ දේශනයක් ලබා දෙන්න ඔබ මාධ්‍යවේදීන්ට ගියා. දැන් මේ අභිප්‍රේරණ දේශනය ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමට එකකින් කොටසක් ලබා දෙන්න හොඳ අවස්ථාවක්. නෑ මම මේ පෞද්ගලික ගමනක් ගිය ගමන් තමයි මාලදිවයින්ට මට අවස්ථාව ලැබුණේ. මොකද මම එතන ඉන්නවා කියලා දැනගත්තම පාපන්දු සම්මේලනයේ සභාපතිතුමා කතා කරලා කිව්වා පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද කියලා. මොකද අපි එක තරගයක් බලන්න ගියා මමත් ප්‍රොෆෙසර් අර්ජුනත්. ඉතින් එතෙන්දී තමයි ප්‍රොෆෙසර් අර්ජුන් සිල්වා. ඉතින් අපි බලද්දී එතෙන්දී හම්බෙලා තමයි කිව්වේ තරගෙන් පස්සේ පොඩ්ඩක්
කතා කරන්න පුළුවන්ද කියලා මම කවදාවත් මේ පාපන්දු කණ්ඩායමකට කතා කරලා තිබුණේ නැහැ නේ කියලා. ඒ පළවෙනි වතාව ඉතින් මම ඉගෙන ගත්ත දේ මම කරපු දේ ගැනයි අපි කණ්ඩායමක් හැටියට කරපු දේ එකයි අපි ක්‍රිකට් කොහොමද ගහන්නේ කියන එක එක්ක සංසන්දනය කළා තමයි මම ඒ සාකච්ඡාව කරේ. ඉතින් මම තේරුම් කළා දුන්නා. ඉතින් මම ෆුට්බෝල් පාපන්දු ක්‍රීඩකෙක් නෙවෙයි. ඒ වුණාට වැඩි වෙනසක් නැහැ. ඉතින් අපි 11 දෙනයි ඕගොල්ලොත් 11 දෙනයි ඔගේ ගහන්නේ. ඉතින් මේකත් ටීම් ගේම් එකක්, ඔකත් ටීම් ගේම් එකක්. අපේ ක්‍රිකට් මැච් එකේ දවසට 4-5 දිනක් තමයි හොඳටම ගහන්නේ. බැට්ස්මන්ලයි බෝලර්ලා දෙන්න 3 දිනක් හොඳට කරනවා. මැච් එකේම 5-6 දිනක්නේ හොඳටම කරන්නේ. 11 දිනාම හොඳට ගැහුවොත් එහෙම අමුතුම එකක් වෙනවනේ. ඒක වෙන්නේ නැහනේ. ඉතින් ෆුට්බෝල් ටීම් එකෙත් එදා දවසේ 4-5 දිනක් හොඳටම ගහනවා. ඒ 4-5 දිනාගේ වට එකතු වෙලා තමයි ඔක්කොම ගන්නවා. ඉතින් ඕකත් එක තමයි මම කම්පෙයාර් කරලා කිව්වේ. ඉතින් මම හිතන්නේ ඒගොල්ලෝ ගොඩාක් වෙලා අහගෙන හිටියා. මමත් ඉතින් කොහමද විනාඩි 40ක් විතර කොහම හරි දේශනේ දුන්නා වැඩි. ඒ කියන්නේ අර කතා කරගෙන යනකොට තව එනවා වචන එනවා. ඒ අපේ අර තිබිච්ච පැෂන් එක එළියට එනවා. ඒතර අර ඒ අපි ඒක මං කිව්වා මේක තනියෙන් කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඒකෙන් තනියෙන් වා එක ගෝල් එකක් ගැහුවම මම හොඳයි. ඔයා ගෝල් එක එහෙම ගහලා හරියන්නේ නැහැ. මේක ටීම් එක දිනන්නේ අපේ රට දිනන්නේ සාමූහිකත්වය ඕන එකතු වෙලා මේක හදා ගන්න ඕනේ. ඒක තමයි තියෙන්නේ. ඉතින් මේක ටීම් ගේම් එකක් කියන එක තමයි ඉම්පෝටන්ට් එක. ඉතින් ගොඩක් ප්ලේයර්ලා අර එකට ඉන්නව අඩුයි එතන ෆුට්බෝල් ප්ලේයර්ස්ලා එක සමහරක් කට්ටිය රට ඉන්නේ සමහරක් කට්ටිය ලංකාවේ ඉන්නේ කෝචර්ස්ලා එනවා යනවා ඔහොම වුණාම අර ඒ බොන්ඩ් එක තියාගන්න අමාරුයි කියලා මෙතන තියවා හදා ගන්න ඕනේ. එක ගොඩේ ඉන්න ඕනේ. එතකොට තමයි එක ගොඩේ අවුරුද්දක් දෙකක් ඉන්නකොට තමයි දැන් ඔයගොල්ලොත් ඇත්තටම ලෝකුස්නානේ දිනන තරම් එකිනෙකා ගැන විනිවිද දැකලා අන්‍යෝන්‍ය අවබෝධයක් තියෙන ඔයා මොනවද කරන්නේ මට ඔයාලව කරගන්න පුළුවන් මොනවද ඒ ආදී වශයෙන් හැඟීමක් ඇති වෙන්න ඕනේ. එතකොට මම ඊයේ ඇත්තටම ඉන්දිකද සේරම් එක්ක මේ වැඩ කීපයකට සහභාගී වුණා වැඩකට සහභාගී වුණාම සාජා හරි ඩුබායි හරි මැද පිට දිග විකට් ගැන නම් අහන්න ඕන හොඳම එක්කන සනත් අය තමයි. මොකද මම එකපාරක් සනත් අයත් එක්ක බැට් කරගෙන හිටියා මේ විකට් එකේ මං හිටියේ හැපැත්තේ විතරයි මං හිටියේ සනත් අය ගහලා දැම්ම මැච් එක. මට තිබුණේම ඩිෆෙන්ස් එකක් ගහලා සනත් අයට විකට්ස් වල දුවලා විකට් එක දෙන්න විතරයි කියලා. ඒක ගහලා මැච් එක බොහොම වේල පහින් ඉවර කරා කිව්වා. එයාට ගහන්න දෙයක් තිබුණේ ලකුණු 10 දුක වගේ හැව්වේ. ඒක නිසා ඒක අහන්න ඕනද? ඔබ සාජාවල තනතිරි වල මමත් විස්තර ਵਿਚාරය සඳහා ගියාම ඒ කාලේ කණ්ණාඩියක් දාලා තිබ්බත් ඔබ 100ක් ගන්නවා. ඒ කියන්නේ මේ ඒක පුදුම ගැහිල්ලක් ඇත්තටම. ලකුණු 189ක් ලබා ගත්ත ඉන්දියා කණ්ඩායමට එළිව. ඒ කියන්නේ මම විස්තර ਵਿਚාරයේදී කිව්වා මේ ඉන්දියා පන්දු යවන්නට බෝලේ අතේ තියෙද්දි ගහන්නේ කියලා. අජිත් තකාකටේ මම ගැහුවා මම හිතන්නේ මේ ප්‍රහාරය මේ සියල්ල ඔබ මේ තනතිලි පිළිබඳ අබුඩාබිය දැන් අපිට හම්බෙලා තියෙන්නේ අබුඩාබි තනතිලි බැටිං ෆ්‍රෙන්ඩ්ලි විකට්ස්. බැටිං ෆ්‍රෙන්ඩ්ලි විකට්ස් තමයි. හැබැයි මේ වෙලාවේ අපි කල්පනා කරන්න ඕනේ කැලුම් මේ ළඟදිම ගහපු තරඟ ටික පොඩ්ඩක් බලන්න ඕනේ. ඒ කියන්නේ IPL නේ තිබුණේ. මේ IPL තරඟාවලිය දිහා බැලුවම ලොකු ලකුණු තිබුණේ නැහැ. ලොකු ලකුණු තිබුණේ නැහැ. ඉතින් ඒක අපි ඔළුවේ දාගන්න ඕනේ. 200ක් වැදුනෙම නැත්තර. 200ක් වැදුනේ නැත්තර. මොකද හේතුව සමහරක් තනතිල්ලේ ගොඩාක් පොඩි මන්දගාමී තත්වයක් එන්න පටන් ගත්තා. මොකද මේ විකට්සුත් මන් දන්නේ ඇයි කියලා වෙනදා දකින්න ශාජ තනතිලි නෙවෙයි ශාජවල තිබුණේ. මොකද ශාජයක විශේෂයෙන්ම තිබුණේ ගොඩාක් අඩු තැනක. ඉතින් ඩුබායි අබුඩාබි තනතිලි දෙක පොඩ්ඩක් හොඳ තත්ත්වයක තිබුණා. ඉතින් මෙතන අනිත් එක තමයි දවල් වෙලාවේ විකට් එක පොඩ්ඩක් ස්ලෝ වෙන්න පුළුවන්. මොකද ඒ වෙලාවට පින්න නැහැ. විකට් එක පොඩ්ඩක් නැවතිලා පොඩි මන්දගාමී ස්වරූපයක් ගන්න පුළුවන්. හැබැයි රෑ වෙනකොට පින්න වටුනම බෝලේ පොඩ්ඩක් වැදිලා ලිස්සලෙන ගතියක් තියෙන්නත් පුළුවන්. මේ හැමදේම තියෙනවා. ඉතින් ඒ හින්දා අපි බලන්න ඕන පහුගිය මැචස් ටිකේ දැන් අද අබුඩාබි ක්‍රීඩාංගණේ අපි ගහනකොට මේකේ පහුගිය මැචස් අතර පහේ ඉස්සෙල්ලා බැට් කර කට්ටිය කොච්චර ගහලා තියෙනවද? දෙවෙනියට බැට් කර කට්ටිය චේස් කරලා දිනලා තියෙනවද? ඉස්සෙල්ලා බැට් කරපු කට්ටියද වැඩියෙන් දිනලා තියෙන්නේ චේස් කරපු කට්ටියද වැඩියෙන් දිනලා තියෙන්නේ. මේක පොඩි සොයා බැලිය යුතුමයි. එතකොට තමයි අපි බලා ගන්න ඕනේ අපි මොකද්ද අපි හදා ගන්න ඕන කම්බිනේෂන් එක. එතකොට බලන්න අපි ඉස්සෙල්ලා බැට් කරනවද? බැට් කරොත් රැට බෝල් කරන්න පුළුවන්ද? බෝලේ අල්ලන්න පුළුවන්ද? අපි ස්පින් එක වැඩියෙන් ගන්නවද? ස්පින් වැඩියෙන් ගියොත් බෝලේ අල්ලන්න අමාරුයි. ෆාස්ට් බෝල් දෙන්න නැකුයි ෆාස්ට් බෝලින් ඕල් රවුන්ඩ් එක ගන්නවද?
මොකද නැමීබියා එක්ක ගහන්නේ. ඉතින් අපිට මේ ඔක්කොම තියෙනවා. ඉතින් අපි ඔළුවට දා ගන්න ඕනේ ඉතිහාසයේ ෂාර්ජා ඩුබායි විකට් අබුඩාබි ගොඩක් හොඳයි. හැබැයි දැන් මේ විකට් යූස් කරලා තියෙනවා. ගොඩාක් පාවිච්චි කරා මේ IPL තරඟාවලිය පුරා. ඩුබායි අබුඩාබි ෂාර්ජා. ඒ හින්දා අපි පොඩ්ඩක් කල්පනා වෙලා අපි පොඩ්ඩක් හිස්ටරි එක බලලා ග්‍රවුන්ඩ් එකේ පහුගිය මේ ළඟදිම ගහපු මැච් ටික බලලා වාර්තා ටික පොඩ්ඩක් අරගෙන පොඩ්ඩක් ඒකට ඔළුවට දාගත්තොත් හොඳයි. මොකද නැත්තම් අපි ලොකු ගණන් ඔළුවේ දාන් ගියොත් 200 ගණන් ගහන්න කියලා ඔක් කරන්න අමාරු වෙනවා. ඒ හින්දා අපි ඒ ප්ලෑන් එකට පොඩ්ඩක් යන්න. ඔව් ඒ වගේම මේ දඟපන්දිය සාමාන්‍යයෙන් මේක පන්දිය වන්නන් සහ දඟපන්දිය වන්නන් ගත්තොත් දැන් අද සටහනේ තියෙන්නේ මේක පොඩ්ඩක් ස්පින් ෆ්‍රෙන්ඩ්ලි විකට් එකක් සාමාන්‍යයෙන් අබුඩාබි විකට් එක එහෙම තමයි. නමුත් ඕමානයේ තිබිච්ච තරම් පින්නක් මේ ක්‍රීඩා පිටිවල නැහැ කියන එක තමයි තියෙන්නේ. ඕමානයේ අපි කොහොමද දැකලා මමත් ගිහිල්ලා තිනවා මේ පින්න නම් පොඩි වැස්සක් වා සමානයි. දැන් අපි ඊයේ දැක්ක දෙයක් පෙරලිකාර දෙයක් දැක්කනේ. බංග්ලාදේශ කණ්ඩායම කාසිවාසී ලබාගෙන ස්කොට්ලන්ත කණ්ඩායමට පළමුවෙන් පන්දුරු පහර දෙන්න අවස්ථාව දුන්නා. ඒගොල්ලෝ 140 ගෙව්වේ. ඊට පස්සේ චේස් එකේදී සම්පූර්ණයෙන්ම විකට් 7ක් යනකම් මුකුත් කරගන්න බෑ. මැද හරිය සම්පූර්ණයෙන්ම හිර වුණා. මේක ලොකු පින්නක් දැක්කේ නෑ. හැබැයි පින්නක් තිබුණා. ලොකු පින්නක් තිබුණා. ඊයේ තරඟයේ තිබුණේ ඕමානේ. ඕමානේ. හැබැයි ඊයේ පින්න තිබුණා. අනිත් එක තමයි කැලුම අපි බලන්න ඕනේ දන්නේ නැති කණ්ඩායම් එක ක්‍රීඩා කරනකොට අනිත් එක සනා මේ අපි මේ නම් දන්නේ මේ මොනවද එන්නේ කවුද නැමිබියානු කණ්ඩායම මේ ඒගොල්ලන්ගේ තරග ඉතිහාසයේ ඉස්සෙල්ලාම දක්ෂිණ ආසියානු කණ්ඩායමකට මුහුණ දෙන අවස්ථාව. ඒගොල්ලෝ මීට පෙර ආත්ම කිසිම කණ්ඩායමකට මුහුණ දීලා නැහැ. ඔව් ඒ හින්දා තමයි අපේ කණ්ඩායමටත් මේ පීඩනය වැඩි. ඔව්. මොකද හේතුව අපි මේ කණ්ඩායම එක සෙල්ලම් කරලා නැහනේ. අපි මේ ප්ලේයර්ලා දන්නේ නැහැ. දැකලා නැහැ. ඒකට එහෙම වුණාම අපි හරි බේසික්ස් ක්‍රිකට් ගහන්න ඕනේ. මොකද අපිට ගිහිල්ලා වරද්ද ගන්න බෑ දන්නේ නැතු දේවල්. නෑ ඔබ ඒ හොඳ කොටසක් හොඳ කතාවක් ඒක. මොකද බේසික් එක හැමතිස්සෙම බේසික් ක්‍රිකට් එක ගහන්න ඕනේ. එතෙන්ට ගිහිල්ලා බලන්න ඕනේ මේ සමහරක් වෙලාවට එක්කෙනෙක් ඇවිල්ලා ලෙග් එකට පැනලා එහෙන් ගහන්න පුළුවන් මෙහෙන් ගහලා මේක ටක් ගහලා ගේම් එක අවුට් වෙන්න පුළුවන්. මේ වුණාට කලබල වෙන්න අරගෙන ඊයේ ඒක වුණා බංග්ලාදේශ කන්න. මොකද එක ප්ලේයර් කෙනෙක් ඇවිල්ලා එහාට මෙහාට දුවලා ගැහුවා 30ක් 40ක් විකට් 6යි රන්ස් 50යි. 140ක් ගහන්න දෙන්න බෑ. මගේ වැඩේ නම් විකට් 6යි 50යි නම් ඉන්න හොඳම බෝලර් දාලා උංග පාගලා දාන්න ඕනේ බිමට. හරියට හරි. බෙල්ල මිරිකලම දාන්න ඕනේ. සිංහලෙම කියනවනේ. මොකද හේතුව උස්ම ගන්න දෙන්න නරකයි. අර ග්‍රහණය ලීල් කරන්න නරකයි. මොකද හොඳ බෝලර් මොකද මේගොල්ලෝ කරේ බාගේ බෝලර්ලා දාලා අරව මේව කරලා රන්ස් ටිකක් එහෙම මෙහෙන් ගියා. බංග්ලාදේශ කට්ටිය. ඉතින් ඒතකොට අර කට්ටියටත් වැදුනා ෂොට්ස් ටිකක් 140ක් කියන්නේ හොඳ ටෝටල් එකක්. මොකද ඒ විකට් එකේ අනිත් එක මේගොල්ලෝගේ බෝලර්ස්ලා ඒ උමනා විදිහට ඒගොල්ලෝ ස්කොට්ලන්ඩ් පන්දු යවන ටික හැසිරුවා. ඒගොල්ලෝ තෙත බෝලත් එක්ක බෝල් කරලා ඒගොල්ලෝගේ කන්ඩිෂන්ස් හොඳයි. ඒගොල්ලන්ට පුරුදුයි පොඩ්ඩක් මේ වෙට් බෝල් එක. ඉතින් ඒගොල්ලෝ ඒක හොඳටම පාවිච්චි කරලා. අන්න ඒකින්ද මම කියන්නේ නොදන්න කණ්ඩායමක් එක්ක ක්‍රීඩා කරද්දී දන්න කණ්ඩායමට අපට පීඩනය වැඩි. ලොකු පීඩනයක් තියෙනවා අපට. ඒක නැති වෙන්නේ නැහැ. හේතුව අපි අනිත් රටවල් ඔක්කොම අපේ ළඟ ඇනලයිස් කරලා තියෙනවා කම්පියුටර් එකේ තියෙනවා අපි දන්නවා බලනවා මේ බෝලට මේ බැට්ස්මන්ට මේක තමයි කරන්න ඕනේ මේක අපි දන්නේ නැහැනේ කවුරු වෙල කොහෙන් ගායද දන්නේ ඉතින් ඒ වෙලාවේ එන බැට්ස්මන් වර්ල්ඩ් කප් එකේ අපි කෙන්නට පෙරදුනානේ ඔව් කෙන්න මැච් එක පරාදයි කෙන්නවට පරාදයි ඒ අපි ක්වොලිෆයි වෙලා හිටියේ ඒත් අපි කෙන්න මැච් එකට පරාදුනා කියන්නේ කොච්චර ප්‍රෙෂර් එකක්ද ඒක ඉතින් ඒ වගේ තමයි ඉතින් අපි 2003 වර්ල්ඩ් කප් එකේ ගහනකොට ඒක එතකොට බංග්ලාදේශ ආවා වගේ කාලේ. අපිට බයයිනේ පරදින්න. ඔව්. මාර ප්‍රෙෂර් එකක්. පරදින්න බෑ. පරදින්න බෑ. අපිට ලොකු ප්‍රෙෂර් එකක්. ඉතින් අර ඕක දැන් නැමීබියාට ප්‍රෙෂර් එකක් නැහැනේ. nothing to lose. ඔව්. නැති වෙන්න දෙයක් නැහැ. නැති වෙන දෙයක් නැහැ. ඊයේ ස්කොට්ලන්ඩ්ටත් එහෙමයි නැති වෙන දෙයක් නැහැ. නැති වෙන්න දෙයක් නැහැ. ඉතින් ඒ වගේ තැන්වලදී මම කියන්නේ ඒකයි. අහුවෙච්ච තැනදී බෙල්ල මිරිකලා දාන්න පුළුවන් නම් දැම්ම දඩස් ගන්න. Sanath, just a quick one. How no, considering the obviously we play with so many super teams and so many qualified teams, but when we come across someone like Namibia, where we haven't seen them before, how does a national team prepare for something like this? Because on the other teams, you obviously have video recordings. You can go back, you can find out who your highlight player is. But a team like this, how does, for example, Sri Lanka prepare for a team like Namibia? Only thing we can do is
uh, the practice games Right. Namibia played. Right. We need to go through all the games. Okay. We can get footage on those games. Right. So we should. I think our analyzing team would have gone through that. Right. So they would have played few games, no? Yeah. Practice games. Yeah. Namibia would have played. Right. So those footages would have already gone through. Right. So from there, you know what type of bowlers, and we need to see the bowlers' action, and you know we don't know, no. Right. So I think our guys should have gone through. Right. So that is the little advantage we have. Right. You know, to prepare ourselves to Namibia. Right. Luckily, they played few practice games. Right. So that is a positive. Right. So for us to prepare ourselves is we need to do our basics things. Right. We should not do anything over. Right. We have been training, we playing, and we need to do only few basics things. You Right. know, the batsmen and the bowlers need to practice their areas. Right. The yorkers, outside the off-stump yorkers, or the bouncer or slower balls. So they need to practice that. The batsmen need to practice their areas they are going to hit. Right. You know, they are free hit shots. So they need to practice. So if they do all these basics right, and we don't have a problem. Right. So I hope they would have prepared themselves. I hope they got footages from Namibia games, the practice games. Excellent. All right, so we've got lots to do as far as Payback is concerned. We have so many segments that we need to get into, but right now we're just about to get into our first segment, which of course is the T20 trivia, and Callum's obviously going to take you through this one right after this. T20 trivia. So there you have it, of course, the T20 trivia, Callum. We've got trivia, we've got facts, we've got stats, and of course we also have a trivia question where a lucky winner is going to get a personally autographed ball courtesy of Sanath Jayasuriya today. So Callum, over to you. හොඳයි ඔමානය සමග තරග දෙකයි ප්‍රැක්ටිස් තරග දෙකයි දෙකම ජයග්‍රහණය කළ තියෙන ශ්‍රී ලංකා කණ්ඩායම. හැබැයි ඒ ජයග්‍රාහී මානසිකත්වය මේ ඊට පෙර ආතුව මෙන්න මේ ප්‍රශ්නය පිළිබඳව ඔබ සඳහන් කරේ. ලෝකුස්ටාන් T20 තරගාවලි ඉතිහාසයේ වැඩිම 4-5 සංඛ්‍යාවට අදාළ වාර්තාව ශ්‍රී ලංකා කණ්ඩායමේ හිටපු නායක මහේන්ද්‍ර ජයවර්ධන සතු වෙනවා. එම 4-5 111ක්ද ලෙස සඳහන් වෙන්නේ. ඒ කියන්නේ මේ තුර වැඩිද මන් දන්නේ. කොහොම හරි මේ හරි. We've got the question that we're obviously going to get into right now, and let's have the question on the screen and find out exactly what the question is going to be. Let's have the question on the screen. So, Callum? ඔව්. ලෝකුස්ටාන් T20 තරගාවලියකදී ශතකයක් ලබාගත් පළමු ක්‍රීඩකයා කවුද? එය තරග 35ක් ලෙස වාර්තා වෙනවා. යුවරාජ් සිං, ක්‍රිස් ගයිල්, සනත් ජයසූරිය, බ්‍රෙන්ඩන් මැකටම්. ඔය උත්තර හතරෙන් එකක් නේ නම් කළේ. ඔව්. මොනවද හම්බෙන්නේ? Autograph, personally autographed ball courtesy of Sanath Jayasuriya. සිංහලෙන් කියන්න පොඩ්ඩක්. කියන්න වාක්‍යයක්. මෙයා සනත් අත්සන් කරපු මේ කියන්නේ මේක ඇත්තටම මේ වර්තමානයේ ලෝකේ කරන වැඩක්. මම දැකලා තියෙනවා බොහොම වීදුරු මංජුසාවක දාලා එහෙම මේ තබාගෙන ඉන්න මේ හද්ද ක්‍රිකට් ප්‍රේමී. මොකද ඊට එහාට මේ කියන්න වචනයක් නැහැ. ඉතින් මේකට පහසු ප්‍රශ්නයක් උත්තරයක් මොකද ක්‍රිකට් වලින් සමහරවිට අපිට වැඩි දන්නවා සමහර දේවල්. ඉතින් ඒක නිසා අපි දැන් මේ පන්දු තියෙන සෑහෙන ප්‍රමාණයක් මේ මම හිතන්නේ අපි වැඩසටහන් 12ක් කරනවා. ඒ 12 දිම 12ක් දෙන්න බලාපොරොත්තු වෙනවා. අනිවාර්යයෙන්. ඉතින් මම අපි කතා කරගෙන හිටියේ තරග හතරම කොහොම හරි අපි දිනුම් අවසානයේදී ශ්‍රී ලංකා කණ්ඩායම මේ ජයග්‍රාහී මානසිකත්වය තවදුරටත් අපිට පවත්වාගෙන යා හැකි කියලා මම හිතන්නේ. පෞද්ගලිකව. මොකද බංග්ලාදේශ කණ්ඩායම මුහුණ දුන්නේ අපි උන්ගේ බැලුවොත් එහෙම උන් තරග දෙකම පැටලුණා. පුහුණු තරග දෙකක් පරාදයි. හැබැයි
කුමනෝ හේතුවද ඉන්දියා කණ්ඩායමත් අපි පරාජයට පත් කළා. දකුණු අප්‍රිකානු සංචාරයේදී යම් ප්‍රමාණයක පසුබෑමක් ඇති වෙන සන. ජයග්‍රාහී මානසිකත්වයක් තිබීම හොඳයිද නරකයිද? ඇත්තටම ජයග්‍රාහී මානසිකත්වයක් තියෙන එක ගොඩාක් හොඳයි. මොකද අපි ලෝක කුසලාන් තරඟාවලියේ ඉන්නේ අපි ක්වොලිෆයි වෙලානේ ඉන්න ඕනේ. ඔව්. ඉතින් අපි ඉන්න ගෲප් එකේ අපි තියෙන පුහුණු තරඟවලදී හොඳට ක්‍රීඩා කරන්න ඕනේ. ඉතින් ඒක අපි ඇත්තට මේ පුහුණු තරඟ දෙකක් තිබුණා අපට ඕමානේ එක්ක. අපි මේ දෙක ජයග්‍රහණය කරා. ඉතින් මම හිතනවා අපි එදා බංග්ලාදේශ තරඟයත් අපි ජයග්‍රහණය කරා. ඉතින් කණ්ඩායමේ අපි බලන්න ඕනේ කොහොමද අපි බැලන්ස් කරගන්නේ කියලා කණ්ඩායම මේ ක්‍රීඩකින්. මොකද මම පෞද්ගලිකව දකින්න දෙයක් තමයි ඉස්සෙල්ලා විකට් එකත් බලන්න ඕනේ. මොකද අද පළවෙනිට දවල්ට මැච් එකක් තියෙනවා. ඊට පස්සේ දෙවෙනි එක තමයි අපේ මැච් එක එන්නේ. පළවෙනි තියෙන අයර්ලන්තය සහ නෙදර්ලන්තය අතර. ඔව්. ඉතින් එතෙන්දී අපි බලන්න ඕනේ දැන් අපි දන්නේ නැති කණ්ඩායමක් නමීබියා වගේ ක්‍රීඩා කරද්දී අපි හයියෙන්ම දාන වේග පන්දු යන දෙන දාලා ගහනවාද? ඒ කියන්නේ දෙන්න ඕන 140 ලිටර දානවා නම් දුෂ්මන්ත සමීරයි ලහිරු කුමාරයි දෙන්නම දාලා ඇරලා දාන්න තියෙන්නේ. හැබැයි කෙලින්ම දෙන්න ඕන. මොකද කිසි කතාවක් නැහැ. ඔව් ඒක ඒ විදිහට යන්න ඕනේ. එහෙම නැත්තම් අපි බලන්න ඕනේ දුෂ්මන්ත සමීරත් එක්ක ස්පිනර් කෙනෙක් එනවද? ඒ කියන්නේ අක්ලද රංජය වගේ කෙනෙක්ව ගේනවද? ඔව් ස්පිනර් කෙනෙක්. වැරයිටි ඔව්. වනිදු වසරංගත් එක අන්තික ඉන්නවා. ඉතින් ඒ කොම්බිනේෂන් එක දා ගන්නවද? ඉතින් අපි ඒක මොකද මට ටිකක් පොඩි මේකක් තියෙනවා පේස් එක දුන්නොත් හොඳ වෙයි. මොකද මේගොල්ලෝ 140 උඩින් ගහලා නැහැ. අනිවාර්යයෙන්. හරි 140 උඩින් දාන කිසිම කෙනෙකුට ගහලා නැහැ. මේගොල්ලෝ ප්‍රැක්ටිස් කරන chance එක අඩුයිනේ. ඔව්. මේ අපේ හොඳ බෝලර් හොඳ ලයින් ඇන් ලෙන්ත් එකක් දාලා බේසික්ස් විතරයි කරන්න ඕනේ මේ වගේ ටීම්ස් එක්ක. වැඩි අනම්මනම් දේවල් කරන්න යන්න නරකයි. මොකද මේගොල්ලන්ට හරි දේවල් කරොත් ඒගොල්ලෝ මොකක් හරි මිස්ටේක් එකක් කරයි. මොකද අපි දන්නේ නැහැ මේගොල්ලෝ කොහෙද ගහන්නේ කින්ද බන්ද දන්නේ නැති හින්දා. ඉතින් ඔන්න ඔය කම්බිනේෂන්ස් අපි හරියට හදා ගන්න ඕනේ කැලෝ. මොකද මේක ඉම්පෝටන්ට් මැච්. මොකද පළවෙනි මැච් එකම ගහලා බිම දා ගන්න ඕනේ කොහොම හරි. ඒකෙම ගහලා දා ගන්න ඕනේ. ඊට පස්සේ මෙත් අපිට කොන්ෆිඩන්ස් එක එනෝනේ. ඔව්. අර පොඩි ලූස් එකක්වත් දෙන්න නරකයි. මේ තැනකවත් පොඩ්ඩක් ලූස් කරන්න නරකයි. මොකද අපි දන්නේ නැහැ ඔපොසිෂන් එක ගැන අපි දන්නේ නැති හින්දා. අපි ඉන්දියාව දන්නවා, පාකිස්තානය දන්නවා, ඕස්ට්‍රේලියා මේ රටවල් ඔක්කොම අපි දන්නවා මෙතන හොඳයි. කෝලි ආවොත් ලෙග් එකේ ගහනවා, ඕෆ් එකේ ඩ්‍රයිව් කරනවා, කකුලේ බෝල් කරන්න බෑ. ඒ ඔක්කොම දන්නවා. හරි. මේගොල්ලන්ග දැකලම නැහැ. ඒගොල්ලෝ දන්නේ නැහැ නේ මම එකක් එක්ක 35කට 40ට ඕල් අවුට් වෙන්න බැරි නෑ. දන්න එකම දෙයයි තියෙන්නේ. ඔව්. මේගොල්ලෝ හරි හයිය මිනිස්සු. ඔව්. ඒ කියන්නේ රග්බි තමයි ඒගොල්ලන්ගේ මේ කියන්නේ රග්බි ක්‍රීඩාවෙන් ඒගොල්ලෝ ලෝක කුසලානේ දක්වා ගිහිලා තියෙනවා. හැබැයි පාපන්දු තමයි ඒගොල්ලන්ගේ ප්‍රධාන මේ ආයුධය. එහෙම නැත්නම් ජාතික ක්‍රීඩාව වගේ තියෙන්නේ. අර මං ඇහුවේ මේ ජයග්‍රාහී මානසිකත්වයක හොඳයිද නරකයිද කියලා. මොකද බංග්ලාදේශ කණ්ඩායමේ ඊ අපි දැක්ක තමයි බොඩි ලැන්ග්වේජ් එකෙන් ඒගොල්ලෝ මේ ස්කොට්ලන්තේ ගණන් ගත්තේ නේ. ඔව් ගණන් ගත්තේ නැහැ කියන්නේ කැලුම් විකට් ශකිබුල් හසනුයි අනිත් ඕපනින් ෆාස්ට් බෝලර් දෙන්න එකතු වෙලා විකට් 6ක් ගත්තට පස්සේ තවත් කරන දෙයක් නෑ. අනිත් කටියට තියෙන්නේ හොඳම බෝලර්ස් ටික දාලා ඉවර කරන්න තිබුණේ. බාගේ බෝලර් දෙන්න නරකයි මේ වෙලාවේ. ඉතින් ඒ වගේ පොඩි මිස්ටේක්ස් අපි දීලා chance එකක් දෙන්න නරකයි මේ වෙලාවේ. මොකද අපි දන්නේ විකට් එක 130කට උඩින් ගැහුවට පස්සේ මොන වගේ වෙයිද කියන එක අපි දන්නේ නැහැ. ඉතින් ඒ හින්දා අපි ඒකට ලෑස්ති වෙලා ඉන්න ඕනේ. ඉතින් දැන් මේ පළවෙනි තරගයේදී අපේ ශ්‍රී ලංකා කණ්ඩායම ඉතා හොඳින් බලාගෙන පළවෙනි තරගය කියන්නේ මේ තරඟ ගහන හැම තරගයක්ම අපේ කණ්ඩායම හොඳ කණ්ඩායමක් එනකන් ඔය දන්නේ නැති කණ්ඩායම් එක ගහන එක හරිම භයානකයි. මට නම් මගේ ක්‍රිකට් එකේ මගේ මේ අපි කියන්නේ අපේ බොක්ක ටිකක් මේ පොඩ අමාරුයි කියලා අර නිකන් පෙරලවනවා. මේ බඩ පෙරලන සීන් එක තියෙනවා. හොඳ මැච් එක ගහලා ඉවර කරනකම් බඩ පෙරලන සීන් එක තියෙනවා. ඉතින් මේ බය කරන්න කියනෝ නෙවෙයි. පොඩි බයක් තියෙන්න වෙනවා. තියෙන්න ඕනේ. පොඩි පීඩනයක් ප්‍රෙෂර් එකක් තියෙනවා. ඔය ඒක තියෙනවා. මොකද හේතුව අපි දන්නේ නැති එකක් එක්කනේ ගහන්නේ. ඒ හින්දා ඔය වැඩි ඇඟට ගන්න අරගෙන මම ඉස්සෙල්ලා කිව්වා වගේ බේසික්ස් ටික විතරක් අපි කරමු කියලා ඒ ටික කරගෙන යන්න ඕනේ. All right, Callum, just we're going to take a quick break right now, and when we come back, we've got, of course, our live reporter and journalist who's, of course, representing PodHUB at the World Cup, Samir Yunus. Right after this, going to take a quick break. See you very soon. Daraz World Cup Payback with Bristol and Live Guard. Live from the Cricket Club Cafe.
Official travel partner, Classic Travel. Official website partner, Quickwire. Official TV partner, Dialogue TV. Daraz World Cup Payback. It all begins with a dream on the back roads and beaches across this country. With just a bat and a ball, the journey begins. The exhilaration of leading your country towards victory, because you are born of greatness, all of you. So dare to dream big, delivering the spirit of Sri Lanka to your doorstep. මල්ලි මොකද්ද ප්‍රශ්නේ? කවුද නෙමේ? ඇයි මාව දැකලා නැද්ද? මාලිංග අයියා. කොච්චර try කරත් start වෙන්නේ නැහනේ. හරි බලමු. අයියෝ මල්ලි. හොඳම දේ තියෙද්දි මොනවද මේ බැටරි? ලිව් ගාඩ් බැටරියක් දැම්ම නම් මෙහෙම වෙන්නේ නැහනේ. ඔයාගේ වෙහිකල් එකටත් දැම්මම ලිව් ගාඩ් බැටරියක් දාගන්න. වසර 5ක් දක්වා වගකීම අලවියෙන් පසු විශිෂ්ට සේවාව සහ දීප ව්‍යාප්ත නියෝජිත ජාලය සමග සීමා සහිත ඩග්ලස් ඇන්ඩ් සන්ස් පුද්ගලික සමාගමේ වසර 30ක අඛණ්ඩ විශ්වාසය. ලිව් ගාඩ් බැටරි ශක්තිය අසීමිතයි. We all know that juggling cash can be tough, but if you're careful and thoughtful, you might have enough. For that laptop for work or that cute party dress, buy what you need, no hassle, no stress. Break up the payment, split into 3. Pay a third at checkout, the rest interest free. If you're a banker, a baker, a teacher, or a waiter, if you want it, you got it. Buy now and pay later. We don't need long forms or your personal history. We've thought this through. No magic, no mystery. So next time at checkout, when you're waiting to pay, just think of Coco and split it your way. Coco, split it in 3, interest free. LG Super Over Offer. Buy LG Wi-Fi inverter air conditioner and stand a chance to win 5 Apple MacBook Airs. Valid only for purchases between 17th October and 13th November 2021. Type LG AC space your invoice number and SMS to 77100. Want to know what's the latest in the world of cricket? The facts, cricketing updates, key insights, some memorable cricketing moments, all in one place. Log on to www.crickwire.lk. It all begins with a dream on the back roads and beaches across this country. With just a bat and a ball, the journey begins. The exhilaration of leading your country towards victory, because you are born of greatness, all of you. So dare to dream big, delivering the spirit of Sri Lanka to your doorstep. It all begins with a dream on the back roads and beaches across this country. With just a bat and a ball, the journey begins. The exhilaration of leading your country towards victory, because you are born of greatness, all of you. So dare to dream big, delivering the spirit of Sri Lanka to your doorstep.
the LG Smart World. Connect to your AC anywhere, anytime. Ocean black protection prevents condenser corrosion. LG air conditioners. Smart life begins today. විස්සයි විස්ස ලෝක කුසලානය මග නොහැර රස විදින්න. සියලුම ඩයලොග් ටෙලිවිෂන් පාරිභෝගිකයන්ට ක්‍රීඩා චැනල් 6ක්ම රුපියල් 149ක සුවිශේෂී මිලකට. ඇක්ටිවේට් කිරීම SMS හෝ My Dialog app මගින්. ඩයලොග් ටෙලිවිෂන් ශ්‍රී ලංකාවේ අංක 1 ටෙලිවිෂන් රසස්වාදය. Daraz World Cup Payback with Bristol and Live God. Live from the Cricket Club Cafe. Official travel partner Classic Travel. Official website partner Quickwire. Official TV partner Dialogue TV. Daraz World Cup Payback. Street Talk brought to you by Arabian Nights Restaurant, the authentic Arabic and Middle Eastern cuisine. Shawarma range, Arabic grills, falafel, muhalabia with a range of paratha wraps and the royal sahan, along with hummus packs available over the counter, prepared to original authentic recipes to give you that delicious, unbeatable flavor of true Arabia in every bite. Arabian Nights Restaurant, Kollupitiya, Vehiwala, and now in Talawatugoda. Perfect nook for Arabian food. Hotline 0112 301 031. So today's edition of Street Talk, the first one, is technically not really on the streets, but we're somewhere outside. And I've got a very interesting personality with me. His name is Mr. Alavi Al-Breiki. He's a UAE national and also a former UAE cricketer. And the beautiful part about it is his debut was against Sri Lanka and his favorite team is Sri Lanka. Say salam to our friend, Mr. Alavi. Assalamu alaikum. Welcome to Dubai, everyone. Everyone in Sri Lanka. Welcome Thank you very much. So tell us your story. You are a former UAE cricketer. How did you get into cricket? Because Arabs don't generally play cricket. What's the story with that? Yeah, so a quick one. I was raised by a Sri Lankan nanny who's become like a second mother to me. And the love for the game developed there, especially with the 96 World Cup when they won. That's when I took up to the game. And after that, we never looked back. Beautiful, beautiful. And I understand that you still love Sri Lanka cricket. You follow all their games, lots of love and passion. How do you manage to do that? I understand you have a business here. You're very busy, always traveling around. You manage to keep up with the team? Yeah, definitely. I think your childhood love will always remain until your last days. So the love there is for the game, for Sri Lanka especially. So yeah, we do support it and we watch every single game as much as we can. I think I'm the only non-Sri Lankan here in Dubai watching them very closely. Yes, I've got my eyes on it. And you know what, I have to tell you, he owns a very fancy restaurant here in the Sofitel Hotel downtown Dubai. Hosted me for an amazing lunch. I really enjoyed it. It was really something to remember. I mean, I've been having a ball here in Dubai, as you may have seen in some of my socials. Are having a really good time. But okay, let's ask Mr. Alavi the most important question. This time's World Cup, what do you think is going to happen? Who do you think is going to win? What are Sri Lanka's chances? If I speak... Speak from your heart. Speak from my heart, as they say. You know, I wish I see Sri Lanka into the finals, but I find it very hard. I think they find this very hard for me to say it, all my friends, because I usually do say Sri Lanka's in there. Who's in the finals? I really can't predict because I've got my eyes all on Sri Lanka. For me, I think it'll be a bit tough for Sri Lanka. I don't think they should look too far. I think they should look at the qualifiers. As I told Samir, Namibia, I know them very well. As we're an associate nation, they're a very tough team. Ireland and Holland are no easy games. So we pass through that. Then I think we have a good chance to go a bit more deeper into it. But first is this qualifiers. Not only Sri Lanka, I think any of the big boys will be a bit worried being in this qualifier because T20 is a gamble. Who's in it? I really don't know. I can't put out there. Who's going to win it? Maybe I've got my money on... Samir told me he's got Asian teams, if I'm allowed to say that. I don't know why, for some reason, could be England or West Indies. I'll go wild with my cards. I still think Pakistan are the dark horses, as always. You just never know which Pakistan comes up with. But I think England, West Indies for some reason, and Pakistan. I think these are the three teams I'll say
one of them might lift it. All right, Pakistan supporters, I hope you saw that. And you know what? I get the same feeling that maybe Pakistan, knowing that these conditions are very familiar to them, this has been their home grounds for a long time, they might just make it. Anyway, we're going to watch and find out what happens. And eventually what we want is for Sri Lanka to first qualify and then, create a few shockers. Yeah, definitely. Yeah. That's Mr. Alavi speaking to us here in Dubai, downtown at the Sofitel Hotel. We'll see you next time on another edition of Street Talk. Assalamu alaikum. Street Talk, brought to you by Arabian Nights Restaurant, the authentic Arabic and Middle Eastern cuisine. Shawarma range, Arabic grills, falafel, muhalabia with a range of paratha wraps and the royal sahan, along with hummus packs available over the counter, prepared to original authentic recipes to give you that delicious, unbeatable flavor of true Arabia in every bite. Arabian Nights Restaurant, Kollupitiya, Dehiwala, and now in Talawathugoda. Perfect nook for Arabian food. Hotline 0112 301 031. Daraz World Cup Payback series coming to you live on our PodHUB platforms and also live on Channel 1 Dialogue TV, broadcasting live from the Cricket Cafe. Samir, of course, is standing by at the moment, and we're going to cross over live to Dubai. And he's actually at the Abu Dhabi and is off to the match today, and we're going to find out more details. I think something that Callum really wanted to find out more, of course, is the weather in Dubai. So we're going to cross over to Samir Yunus, of course, representing PodHUB at the World Cup. Hi Samir, how are you? I'm good, very good, Shaq. Thank you very much. And the weather, it's hot, man. I mean, I try not to step out as much as possible because, I drain in sweat. But, the ACs inside the malls and the rooms and all is quite comfortable. But it's really hot. Callum, don't even think about coming here. Your bald head won't survive. So of course, Samir, as you know, we've got Sanath Jayasuriya in the studio, and we're talking extensively about the Namibia match today, and a few things, of course. If you've got anything that you want to bring up as far as yesterday's press conference is concerned, I think this is a good opportunity that you can actually speak to Sanath and, of course, Callum right here in Sri Lanka at the moment. Yeah, of course. I mean, at the press conference yesterday, there wasn't much said. Obviously, we know that Sri Lanka has been experimenting a lot with the opening partnerships. We still haven't found a stable partner. But I think yesterday, Dasun Shanaka did mention that they're going to go ahead with Pathum Nisanka because he's shown real good signs. And he's also been playing well in the nets. And in the last warm-up game that we played, he did score a good 60, which is an indication that he will probably open alongside Kusal Janit Pereira. But it's that number 3 position that's a question mark. They did say that yes, it was a problem for us, but we've identified someone. Miki Arthur was cheeky enough to not exactly tell us who they've identified, but they said it will be a surprise. You will find out when the match comes on. So looking forward to that. But other than that, it was basic discussion. The team supposedly is in a good mood after winning all the warm-up games, even the matches against Oman. They've sort of understood their combinations. Avishka Fernando being at number 4 has been a really good idea. Apparently, it was Mahela Jayawardene's idea to put him in there because he pulled up some stats and some data from previous games where Avishka is supposedly good at number 4. Miki Arthur said that, look, when he opens the batting, he's the kind of batsman who takes some time. He needs some dot balls because the field is up. He struggles to rotate the strike. So when he comes at number 4, the field is more relaxed, so he's able to get going from the beginning. So that's something that we look forward to because the middle order has always been a problem for Sri Lanka. So Avishka Fernando being there and providing that stability is brilliant. Okay, as for a question for Sanath, I mean, for me, honestly, this is amazing because we grew up watching Sanath, absolutely destroying bowlers in these pitches in Sharjah. Some of those innings were, still fresh in the memory. He's ruined some bowling careers, especially those of India's and Pakistan's. So coming here and being able to report on this World Cup and having Sanath on the show itself is a massive honor, and it's a pleasure. Sanath, things have changed from the time you played cricket, Sanath. The way you revolutionized the game with Kalu Vitarna, you guys brought up this idea of going hard in the first 15 overs. After that, Sri Lanka hasn't found anyone who's able to do the way that you did it, go really hard and absolutely destroy the bowling. Even now, there were times when you used to bat, the score used to be 10 overs, 120, 130.
But after you, there hasn't been anyone in Sri Lanka who's able to do that. Is there a reason for that, Sanath? Is there a problem with the coaching at the grassroots level, or has cricket changed that batsmen have become more careful, less risk-taking? What do you think is the problem? I think it's a good question, Sam, because since we retired and the players are not coming up to that level, I think that's all because of the confidence level, and also they should come up with their own plans. And even though I know my capabilities are going after bowling, but sometimes I also put a little bit of break during my innings. So we know that somewhere down the line you can't go like what you start. So we'll have to slow yourself a little bit during innings. So that is where you play smart cricket. So we just play down, and you play some along the ground, some shots, and we start. So I think it all depends on your confidence. So we need to give that environment to the player that we are supporting you. We are giving you the 100% backing, but you go there and play your natural game. Because Sri Lanka, always we are an island, we have your own way of playing cricket. We are not copying any other country's cricket. We just play our own cricket, so our own game. It's like West Indians, so they play their own style of cricket. It's like that. Sri Lanka always our own game, so we should never change our own way of playing cricket in our country. So unfortunately it has been changed a little bit, but I hope the players like Kusal Jari is a natural talented player, so he's a match winning player. There are match winning players we have, so we need to get them into the right place by giving them the confidence. So I hope everyone at the moment, we are giving them the confidence. Even what we talking about, we are never talk about any negative things at the moment. We all know that it's a very young team now, so we need to give them a lot of confidence, Sam. So we are giving that, but you won't be able to get it like what we did, but eventually they will be there very soon. Right. Callum? ඔව් මේ සමීර් කොහොමද ශ්‍රී ලාංකික සහභාගීත්වය පිළිබඳව
තාක්ෂණික දෝෂ එහෙම එනවා. ඉතින් සාමාන්‍යයෙන් මේ ඉන්නෝ මේ නැති වෙන කාලෙක ඉතින් අපිට මේක අලුත් අත්දැකීමක් නෙමෙයි. ඒවා එසේ වෙද්දි මේවා මෙසේ නොවි තියෙන විදියක් නැහැ නේ. ඒක නිසා අපි සමාව ඉල්ලනවා විශේෂයෙන්ම මේ තාක්ෂණික දෝෂයක් හින්දා. මම සනත් පිළිබඳව කතා කරගෙන හිටිය සමීර් අහපු කතාව ඒ කාලේ ක්‍රිකට් එකයි වර්තමාන ක්‍රිකට් එක සංසන්දනය කරාම මොකද හිතෙන්නේ කියලා. ඇත්තටම ඔහු කියපු කොටසේ විශේෂයක් තියෙනවා ෂෙක්. ඒ කියන්නේ වර්තමානයේ දැන් ඔබ ශ්‍රී ලංකාව වෙනුවෙන් තරග 586ක් ක්‍රීඩා කරලා තියෙනවා. ලකුණු 21032ක් ලබාගෙන තියෙනවා. එතකොට විකට් 440ක්, ශතක 42ක්, අර්ධ ශතක 103ක්, 6 පහරවල් 352ක්, 4 පහරවල් 2486ක්. එයින් 4 පහරවල් 1500ක්ම ලබාගෙන තිබෙන්නේ එක් දින තරගවලදී. උඩ පන්දු 205ක් රැග්ගෙන තියෙනවා. එතකොට T20 තරගවලදී ශ්‍රී ලංකාව සහභාගී වෙච්ච පළමුවෙනි T20 තරගය එංගලන්තයේදී පැවැත්ුණේ. ඒ තරගයට මමත් සහභාගී වුණා විස්තර විචාරක කිරීමේ 2006 දී. ඒකේ තරගයේ වීරය වුණේ සනත් ජයසූරිය. ශ්‍රී ලංකා කණ්ඩායම එංගලන්තේ පරදව ලකුණු 2ක ජයග්‍රහණයක් ලබා ගත්තේ. ශ්‍රී ලංකාව ලකුණු 163ක් ලබා ගත්තා. සනත් 41ක් ලබා ගත්තා. පන්දු 30කදී 4 පාර 4යි 6 පාරවල් දෙකක් එක්ක. භූතරංග ලකුණු 34යි. පන්දු 25කදී මහේල ජයවර්ධන තමයි නායකත්වය දරුවේ මතක ඇති. කුමාර සංගක්කාර ලකුණු 21ක් ලබා ගත්තා. චාමර කපුගෙදර මොකද අපේ මේ PodHUB වැඩසටහනට එන්න නියමිත එක්කෙනෙක්. එයා ලකුණු 22ක් ලබාගෙන මාලිංගත් ලකුණු 13ක් ලබාගෙන තිනවා. එංගලන්ත කණ්ඩායම ලකුණු 161යි ලබාගත්තේ විකට් 5කට. මේ මම කියන්නේ ශ්‍රී ලංකාව සහභාගී වෙච්ච පළමුවෙනි T20 තරගය. ට්‍රෙස්කොතික් ලකුණු 72ක් ලබාගත්තා. නමුත් වැඩක් වුණේ නැහැ. ඇන්ඩ්‍රූ ස්ට්‍රවුස් 33ක් ලබාගත්ත නායකත්වයේ දරුවේ ඔහු වර්තමානයේ එංගලන්ත කණ්ඩායමේ තීරීම් කමිටුවේ සමාජිකෙක්. මම හිතන්නේ ප්‍රධානියා ඔහු. සනත් ජයසූරිය විකට් දෙකක් ලකුණු 32කට ලබාගෙන ඒ තරගය ජයග්‍රහණය කරා. රැගෙන ගියා මතකද? මතකයි. ඔව්. මම දැන් රෝස් බෝල් එකේ තිබුණේ නේ. රෝස් බෝල් එකේ සදම්ප්ටන්. සවුත්හැම්ප්ටන්. සදම්ප්ටන්. ඉතින් ඒක පොඩ්ඩක් මතක් කරගන්න. ඒක මම හිතන්නේ විශේෂ අවස්ථාවක්. ඔබ ඒ 2006 සංචාරයේදී ඔබ ටිකක් මේ හදිසි තීරණයක් අරගෙන නික විශ්‍රාම යන කතන්දරයක් වගේකට තමයි මේ නැත්තම් මම කණ්ඩායමේ හිටියේ නැහැ. ටෙස්ට් තරඟවලට යනකොට. ඉතින් ඊට පස්සේ තමයි මාව අතරමැදි තමයි කණ්ඩායමට තේරුම්කම්පේ සභාපති අසන්ත ජිමෙල් මහත්තයා. ඉතින් එතෙන්ට ගිහිල්ලා මම එතෙන්දිත් ටෙස්ට් තරඟ දෙකකට සහභාගී වුණේ නැහැ. තුන්වෙනි ටෙස්ට් තරඟයේ සහභාගී වෙලා ඒක ජයග්‍රහණය කරන්න මට පුළුවන්කම ලැබුණා. දෙවෙනි තරගයේදී ආවේ පළවෙනි තරගයේදී අවසාන තරගයේදී වගේ ආවේ. දෙවෙනි තරගයේ ක්‍රීඩා කරෙත් නැහැ. හැබැයි ලෝඩ්ස් පිටියේ තරගයට නෑ ඒ තරගයේදී. ඔව් අපි පරාද වුණා ඒ තරගයේ. ඊට පස්සේ දෙවෙනි තරගයේ අපි ජය පරාජයෙන් තොරව වුණා. තුන්වෙනි තරගයේ අපි ජයග්‍රහණය කළා. ඉතින් ඒකෙන් පස්සේ මම එක් දින තරගාවලියටත් T20 තරගාවලියටත් සම්බන්ධ වුණේ. ඉතින් පළු පැලුවා. මම හිතන්නේ මානසිකවත් ටිකක් වැඩිච්ච හිර වෙලාවක්. මොකද තරඟාවලියකින් එළියට ගිහිල්ලා ඉඳලා එතෙන්ට ගියාට පස්සෙත් අර ලකුණු හතරට එන්න ඕනේ, කණ්ඩායමේ ඉන්න ඕනේ. ඒ හැම දෙයක්ම තිබිච්ච වෙලාවක්. කැලුම් මේ 2006 සංචාරය ඇවිල්ලා මගේ ජීවිතේ ඉතුරු අවුරුදු 2-3 ගහනවද නැද්ද කියලා තීරණාත්මක වෙන වෙලාවක්. දෙලොවක් අතර. ඔව්. ඉතින් ඒ වුණාට මම හිතුවා මම මානසිකව මොනතරම් පීඩනයක් තිබුණත් මම හිතුවා මම කරන්න පුළුවන් උපරිම දේ කරනවා කියලා. එක් දින තරඟාවලියේදී අපි මම හිතන්නේ මම 150 දෙකක් ගැහුවා. ඊට පස්සේ ඒ කියන්නේ මේ අපි කොහමද විස්තර ਵਿਚාරයේ හිටියා උගුරේ ලේරහා ඇත්තටම දැනුණා. මොකද 4 ඒවායි 6 ඒවා විතර තවත් 6 පාරක්. තවත් 4 පාරක්. ඕක තමයි ගියේ. 380කුත් එළවුවා මේ උපුල් තරඟය ඔබයි දෙන්නම ශතක දෙකක් ලබා ගත්තා. ඔව් ඉතින් අර අපිට දිනන්න ඕනකමක් තිබුණා. තමන් ගහන්න ඕනේ කියන එකක් තිබුණා. ලංකාව ජයග්‍රහණය වන අදිෂ්ඨානය තිබුණා. ඒ වෙලේ තමයි හිතුවේ 25 30 ගහලා 40 50 ගහලා ඔයගොල්ලන්ට දැනෙන්නේ නැහනේ. ඔයාට 150ක් ගැහුවම ලොකු 100ක්. කොහොමද දැනෙන්නේ හැටි? ඒක තමයි මම මේ කියන්නේ. දෙවෙනි මැච් එකෙත් 150ක් ගැහුවා. 100ක් ගැහුවා. ලැබිච්ච අවස්ථාවල ඔක්කොගෙම නෙදර්ලන්ත සංචාරයක් තිබුණා එක් දින තරඟ දෙකක්. පළවෙනි තරඟ එතනත් 150ක් ගැහුවා. ඒ වගේ මම හිතන්නේ අර මම හැමතිස්සෙම කියන දේක් තමයි ක්‍රීඩකයන්ට අර මේගොල්ලෝ අර 30 40 50 නවතින්න එපා.
මේක ලොකු ඒවට ගහන්න ලොකු මොකද අපි තරඟවල සමහරක් කාලයක් එනවා අපි වගේ ක්‍රිකටර්ලා දැන් අපිට කියන්නේ අපි ඇටැකින් ක්‍රිකටර්ස්ලා අපි එකපාරට ගහගෙන ක්‍රිකටර්ලා ෆේල් වෙන පටන් ගත්තම ටික කාලයක් ෆේල් වෙනවා පොඩ්ඩක් අමාරු එකපාරට බෑඩ් පැච් එකක් එන කාලෙට ඔයාට මතක තියෙන්නේ නෑ අරු ගහනකොට ගහන්නේ ලොකු ඒවනේ ඔව් කියලා කියනවනේ අනිවාර්යයෙන් අන්න එහෙම වෙන්න ඕනේ මං කියන්නේ ඒකයි ඉතින් අර මේ ගහන කාලෙට මං කියන්නේ මේ දැන් ඉන්න ප්ලේයර්ටත් 50න් 60න් නවත්තන්න නරකයි ගහන්න ඕනේ 100 ඒවා 150 ඒවා කොහොම හරි ඇදලා ගහන්න ඕනේ අන්න ඒක තමයි මං කියන්නේ කරගන්න ඕනේ මේ කට්ටියට එහෙම වුණොත් අපට හරි ලේසි ඔබ තේරුම් කම්තුණා සභාපතිවරයා හැටියට ඉන්නවත් කිව්වේ 100ක් ගහලා බෑ ලොකු 100ක් ගහපන් එතකොට තමයි කල්පනා කරන්නේ එතකොට අපි උනත් තරග 4-5ක් සමහර කාලවල ඕනම ක්‍රීඩකයෙක් ලකුණු අතර නැති වෙනවා එහෙම නැති වෙන ලාට ටක් ගාලා අපිට හිතෙනවා අපි කතා කරනවා නෑ මෙයා ගහනකොට ගහලට ගහන්නේ මැච් එක දිනන්නම ගහනවා දිනනකම් ගහනවා ඒ වගේ වෙන්න ඕනේ ඒක තමයි අපි කරගන්නේ ඒක අපේ කට්ටිය මේ අත්දැකීම් එක්ක මේ තරුණ ක්‍රීඩකයෝ ටික එතෙන්ට එයි ඉතින් ඒකට පොඩි කාලයක් යයි. ඉතින් මේ ලෝක කුසල තරඟාවලියේදී පුහුණු තරඟවලදී වුණත් මම කියන්නේ ඒකයි. ඒ අය බය වෙන්න නරකයි. දැන් මේ හැම අලුත් ක්‍රීඩකයෝ හිටියත් ඒ ගැන මුකුත් හිතන්න නරකයි. අපිට ඉන්නේ මේ හොඳම 14 අපි මේකෙන් ගහලා පෙන්නන්න ඕනේ. ඔබ අර කිව්ව නෙදර්ලන්ත තරගයේ විස්තරය කිව්වොත් එimhe 2006 එක සිද්ධ වුණේ ලකුණු 195ක ජයග්‍රහණයක් ශ්‍රී ලංකාව ලබා ගන්නේ. ශ්‍රී ලංකා කණ්ඩායම ලබා ගන්න ඕවර් 50 ලකුණු 443ක් විකට් 9කට සනත් ජයසූරිය 157යි TMD ඩිල්ෂාන් ලකුණු 117යි නෙදර්ලන්තේ ලකුණු 248කට දෙවියන් අපි නෙදර්ලන්තේ දැන් අර මං කියවනේ කයිවාරුවක් ගහනවා කියලා ඒගොල්ලෝ ලෝක කුසලාන තරගාවලියකදී ශ්‍රී ලංකා කණ්ඩායමට හම්බෙලා තියෙනවා 2014 දී T20 තරගයක ඔබ දන්නවද ගහලා තියෙන ටෝටල් එක කීයද කියලා 39යි ලකුණු 40 ලබාගෙන තිබෙන එක විකට්ටුවට ඕවර 5ක් ඇතුළත ගහලා ඉවර කරා ශ්‍රී ලංකා කණ්ඩායම. ඉතින් එහෙම කියපු දෙයක් ශ්‍රී ලංකාවේ යටත් විජිත කාලයේදී ලන්දේසීන් හැටියට උන් ඕලන්දක්කාරයෝ කියලා ඒ කාලේ අපි කිව්වේ ඒ නෙදර්ලන්තේ. ඒ නෙදර්ලන්තේට තමයි ඉරවල ගැහුවේ. ඔය දැන් ඒගොල්ලෝ තමයි ඔය කයිවාරු කියන්නේ ශ්‍රී ලංකා කණ්ඩායමේ මූලික වටේම ඉවතට වීසි වෙනවා. ඒකින්ද අපි බය නැතුව ඉන්නවා කියලා. අද බලතැහැක අපිට නෙදර්ලන්තේ අයර්ලන්තයත් එක්ක තරඟ වදිද්දි කොහොමද උන්ගේ ක්‍රීඩාවේ ස්වභාවය කියලා. ෂක් ඔබට අවශ්‍යයි. Right, so basically what we're going to do right now, this is something that we're going to be speaking to Sanath Jayasuriya about. This is a segment which of course is called Playbook, and this is where we are digging into Sanath's brains. Callum has a question for him. He's going to post that question the moment we come back right after this Playbook break. Playbook, brought to you by Experience the most tranquil and comfortable drive, cushioned on the securer drive's optimized tread pattern that reduces road vibrations and tire noises. All right, we are back, and we are back as far as Playbook is concerned. So, Callum? Oh, Sri Lanka කණ්ඩායමට හැමතිස්සම ප්‍රශ්නයක් මතුවෙන්නේ දැන් අපි දැක්ක T20 තරඟවල අන්තිම ඕවර 5. මේක ප්‍රතිවාදීන්ට එහෙම නැත්නම් ඔපොසිෂන් එකට දාද්දී හැමතිස්සම වැඩි ලකුණු සංඛ්‍යාවක් යනවා ඒක පැහැදිලි. දැන් ඊයේ අපි පැහැදිලිව දැක්ක දෙයක් තමයි බංග්ලාදේශය සහ ස්කොට්ලන්ත තරගයේදී ස්කොට්ලන්ත කණ්ඩායම ඒත් 15 වෙනි ඕවරේ ඉඳන් 20 වෙනි ඕවරේ දක්වා තමයි උපරිම ලකුණු සංඛ්‍යාව ලබා ගත්තේ. ඒ කියන්නේ 6 පහරවල් තමයි ලබා ගත්තේ. ඔබ නායකත්වයේ දරුවනා ශ්‍රී ලංකා කණ්ඩායමේ ඔබ මේ ඕවර 5 ලකුණු අඩුවෙන් තබා ගන්න විකට් ලබා ගැනීම පස්සෙක තබලා ලකුණු අඩුවෙන් තබා ගන්නවා නම් කොහොමද කරන්නේ අපි මේ ප්ලේබුක් එකේ කරලා පෙන්නමු සනත් යම් කිසි හැඟීමක් ශ්‍රී ලංකා කණ්ඩායමේ ක්‍රීඩකයෝ දැක්කොත් ඒ කියලා මම විශ්වාස කරනවා. ඔව් කැලුම් මේ දැන් අපි කතා කරේ අන්තිම ඕවර් ටික පන්දු යවන හැටිනේ. ඔව්. ඉතින් සමහර වෙලාවට ගොඩක් වෙලාවට අන්තිම පන්දු ඕවර 3-4 වගේ යවන්නේ වේග පන්දු යවන්න. ඔව්. මොකද ඒකත් දවසේ හැටියට වෙනස් වෙන්න පුළුවන්. දඟ පන්දු යවන්නේ හොඳට බෝල් කරනවා නම් හරි එයාගෙන් ප්‍රයෝජනයක් ගන්න ඕන නම් 18 වගේ වෙනකන් ඕස් අපි දාගන්න පුළුවන්. හැබැයි වේග පන්දු යවන්නේ ඉන්නව නම් අපි ඉස්සෙල්ලම කතා කරන්නේ අපි පුළුවන් තරම්
යෝක පන්දු යවන්නේ බලන්නේ. ඔව්. ෆාස්ට් බෝලර් බලන්නේ මෙතන ඉන්නේ වේග පන්දු යවන්න මෙතන. මේ රයිට් හෑන්ඩ් බැට්ස්මන් මෙතන ඉන්නවා නම් දැන් අපි බලන්නේ හැමතිස්සෙම මේ ඕෆ් ස්ටම්ප් එකට. ඕෆ් ස්ටම්ප් එකයි මිඩල් ස්ටම්ප් එකටයි කෙලින් යෝකර්ස් දානවා නම් මෙතනට තමයි දාන්න කියන්නේ. ඔව්. කකුල් දෙක දාන්න කියන්නේ අපි කෙලින්ම අස්සට බෝල් කරන්න කියන්නේ. අස්සට බෝල් කරන්න. ඔව්. ඉතින් යෝකර්ස් දාන්න වුණොත් අපි මේකට හදා ගන්න ඕනේ ෆීල්ඩ් එකක්. මොකද හේතුව දැන් මේ ෆීල්ඩ් එක හදා ගන්න නම් අපිට මේ මිඩ් ඔන් මිඩ් ඔෆ් කියන දෙන්නම පල්ලෙහාට ගේන්න ඕන ලයින් එකට. ලොං ඔෆ් ලොං. ලොං ඔෆ් ලොං ඔෆ්. ඉතින් අපි එහෙම වුණොත් එතකොට අපිට මේ ෆයින් ලෙග් ඉන්න එක්කෙනාව ෆයින් ලෙග් වල තියන්න බෑ. ඉතින් යාව අපි කියනවා ෂෝට් ෆයින් එකට. හරි. එතකොට මේ තර්ඩ් මෑන් ඉන්න එක්කෙනාවත් අපි මේ ඇතුළට ගේනවා. ඒතර තර්ඩ් මෑන් එක ඇතුළට ගෙනාවම එක වැඩක් තියෙනවා. දැන් අපි ෂෝට් ෆයින් ඉන්නෝ ඩීප් ස්ක්වයර් ලෙග්, ඩීප් මිඩ් විකට්, ලොං ඕන්. පුළුවන් තරම් බෝල් කරන්න එන්න ඕනේ මේ බෝල් එන්න ඕනේ අස්සට මිඩල් ස්ටම්ප් එක පැත්තට අස්සට තමයි එන්න ඕනේ. ඔව් මිඩ්ලෑන්ඩ් ඔෆ්. මිඩ්ලෑන්ඩ් ඔෆ්. හැබැයි මිඩල් ස්ටම්ප් එකට එන තරමට ලෙග් ස්ටම්ප් එකට ඒ පැත්තට එන තරමට හොඳයි. මොකද හේතුව ඔයා එළියට බෝල් කරොත් එහෙම ඕෆ් ස්ටම්ප් එකෙන් එළියට මෙයා ස්ලෑෂ් කරොත් තර්ඩ් මෑන් ඉන්නේ ළඟ. ඔව්. මෙතනින් යනවම තමයි. අතරින් යන්න පුළුවන්. එතනින් යනවා. ඒ හින්දා අර ඒකයි කියන්නේ අපි අර කන්ට්‍රෝල් කරලා ප්‍රැක්ටිස් කරලා තියෙන්න ඕනේ. මේක කෙලින්ම මේ අස්සටම මෙතෙන්ට දෙන්න. එතකොට මෙතෙන්ට ගෙවුවත් එකයි ඩීප් මිඩ් එකට ගෙවුවත් එකයි ලොං ඔන් එකට ගෙවුවත් එකයි. ඔව් ලූස් බෝල් එකක් වැටුනොත් ඒ පැත්තට තමයි වදින්නේ. ඒ කකුල පැත්තට යන්න බෝල් යෝක් වෙන්න එන්න ගහන්නේ ලෙග් සයිඩ් එකට. අපි මේ ලෙග් සයිඩ් එක වහගෙන තියෙන්නේ. ඔව්. හරි. ඒක ඔප්ෂන් එකක්. හැබැයි දැන් හිතුනොත් මේ ඉන්න ප්ලේයර්ට යෝක් කරනට වැඩිය හොඳයි අපි රන්ස් බේර ගන්න ටිකක් බැක් ඔෆ් ලෙන්ත් එකේ කොටට දෙනවා කියලා පල්ලෙහාට ගිහිල්ලා ගහන්න එයාට පුල් කරන්න බැරි කෙනෙක් නම් අපි කරන්නේ අපිට පුළුවන් කරන්න මේ ෂෝට් ෆයින් ලෙග් පල්ලෙහාට දාලා අපි මිඩ් ඔෆ් එක අතුලට ගෙනල්ලා අපි ඇඟට බෝල් කරනවා කොටට. එතකොට එයා ගහුවොත් මෙතෙන්ට හරි ෆයින් ලෙග්, ස්ක්වයර් ලෙග්, මිඩ් විකට් මේ පැත්තේ මේ කට්ටිය ඉන්නවා. මේ ඔක්කොම වහගෙන තියෙනවා. හරි. ඉතින් ඒ ඔප්ෂන් එකත් අපිට තියෙනවා. ඉතින් මම හැමතිස්සෙම කියන්නේ මේ ලොං ඔෆ් ලොං ඔන් දාලා ෆයින් ලෙග් එක ඉස්සරහට ගෙනල්ලා ඔයාගේ හතර ඉන්නවා ෂෝට් එක්ස්ට්‍රා කවර් ඉන්නවා කවර් පොයින්ට් ෂෝට් තර්ඩ් ෂෝට් මේ ඇතුළින් හතර දෙනා ඉන්නවා. ඔව්. මේ හතර දෙනා. මේක තමයි සාමාන්‍යයෙන් ඕන ෆාස්ට් බෝලර් කෙනෙක් කරන්නේ. හැබැයි ඒක කරන්න අමාරු ඔප්ෂන් එකක් ආවොත් තමයි මම කිව්වේ පල්ලෙහාට දාන්න පුළුවන් ෆයින් ලෙග්. හැබැයි මේ දෙන්නම පල්ලෙහාට දාලා ඉවරලා කොටටම දෙන්න ඕන නම් මෙයාත් පල්ලෙහා ෆයින් ලෙග් උත් දාලා තර්ඩ් මෑන් උත් දාලා මිඩ් ඔෆ් මිඩ් ඔන් ඉස්සරහට ගිහින්. හැබැයි ඉස්සරහට බෝල් කරන්න බෑ. තොර රූඩින්ගා ඉස්සරහට බෝල් කරොත් මේ මිඩ් අපි මේ ෆීල්ඩ් එක ඒක නෙවෙයිනේ කැලු. අපි ෆීල්ඩ් එක දීලා තියෙන්නේ කොට බෝලෙට දැන්. ඒ කියන්නේ ෆයින් ලෙග් දාලා ස්ක්වයර් ලෙග් දාලා එතකොට ඇතුලේ ඉන්නවා මිඩ් ඔෆ් මිඩ් ඔන් මේ හතර දෙනා ඉන්නවා මේ හතර දෙනා ඇතුලේ ඉන්නවා. මේ ඔක්කොම පල්ලෙහා. එතකොට මේ පැත්ත ඔක්කොම වහලා තියෙනවා. ඇඟට කොටට දෙන්න ඕන. ඒ ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් ඒක ඒ දවසේ හැටියට කැප්ටන්ට හිතෙන්න ඕන අද මේ බෝල තමයි මගේ බෝල. බෝලර්ස් ෆාස්ට් බෝලර් දෙන්නේ කවුරු එක්කෙනෙක් මම මෙයාගෙන් මේක දානවා කියලා. හැබැයි ඉතින් වේරියේෂන් එක තව ගොඩක් වේරියේෂන් කරන්න පුළුවන්. අර මෙයාව තර්ඩ් මෑන් එක ඉස්සරහට ගෙනල්ලා මෙයාව ඉස්සරහටත් ගෙනල්ලා මේ දෙන්න පල්ලෙහාට දාලා මිඩ් ඔෆ් මිඩ් ඔන් හයියෙන් අස්සට දෙන ගමන් ඔයාලට ස්ලෝ බෝල් එකක් දාන්න පුළුවන් මේ ෆීල්ඩ් එකේ. මොකද වේරියේෂන් එක ගැහුවොත් මේ පල්ලෙහා ඉන්නවනේ. දැන් මේ දෙන්න ඉස්සරහට ගෙනාවොත් ඔයාලට ස්ලෝ බෝල් ඉස්සරහට බෝල් කරන්න බෑ. මේක. ඉතින් මේ එක එක ඔප්ෂන්ස් ගන්න පුළුවන්. ඔබ පන්දු යවන්න ගත්තොත් කියන්නේ දඟ පන්දු යවන්නේ නේ. අපි කියමු වනිදු හසරංග හෝ අපිට ඇත්තටම අවාසනාවකට ලෙෆ්ට් ආම් ලෙග් ස්පිනර් කෙනෙක් නෑ. ඔව්. ඔබ පන්දු යවන්න ඔබට අවස්ථාවක් ලැබුණොත් මේ අන්තිම ඕවර පහේ ඕවර් දෙකක් හෝ තුනක් හතර දෙනා දාන්න වෙන්නේ මේ විදිහට තමයි. ස්පින් එකට. ස්පින් එක දාලා ෂෝට් තර්ඩ් දාලා මේ දෙක දාලා මෙයා පල්ලෙහාට තියලා මෙතන ඔබ කොහොමත් ලොං ඔන් ලොං ඔෆ් දාලා ඒක ලොං ඔන් දාන්න තියෙනවා. දාලා අපි හොඳම දේ තමයි හැමතිස්සෙම බලන්නේ මමත් මේ සමහර දේවල් දැන් ওই කුමා ධර්මසේන කියන ක්‍රීඩකයෙක් ඉන්නව නේද? ඔව්. හරිම ඔළුවෙන් ක්‍රීඩා කරන ක්‍රීඩකයෙක් තමයි සෙල්ලම් කරන කාලේ. හරි කට්ටයි ක්‍රිකට් ක්‍රිකට් එකක් තියෙනවා. ඒ කියන්නේ ස්මාර්ට් ක්‍රිකට්. ඕ වැඩි අනම්මනම් කරන්න බෑ. දැන් හොඳට ගහනවායි කියලා බැට්ස්මන් කෙනෙක් දන්නෝනේ. ටක් ගාලා එක දීලා මාරු කරගන්න. හතර දිනක නවත්තනවා.
මිනිහා කියන්නේ ටක් ගාලා සනවා මම නම් කකුල පැත්තට දාලා මුව ටක් ගාලා අනිත් පැත්තට ගන්නවා. ගහන එක්කෙනාව. අනිත් එක්කෙනා අලුත් බැට්ස්මන් උනා මිනිහට බෝල දෙයක් විතර ඩොට් බෝල දා ගන්න. හරියට හරි. ඉතින් අන්න ඒ වගේ වැඩ පොඩ්ඩක් කරන්න වෙනවා මේකේ. ඒ කියන්නේ ගහන එක්කෙනාට එක දීලා අනිත් පැත්තට මාරු කරගන්න තමයි බල ගන්න ඕනේ. තාක්ෂණයේ වගේම උපායශීලීත්වයේ තිබේ. කට්ටකමක් තියෙනවා. ඉතින් මං කියන්නේ අන්න ඒ වගේ දේවල් වලදී දැන් ස්පින් එක වුණත් මට ගහන්න ඉන්නව නම් මං කොහොම හරි බෝලයක් දාන්න බලන්න ඕනේ try කරලා එක දීලා මාරු කරගන්න. සිංගල් එක දෙන්න. හතරනේ නවත්තන්න ඕනේ. මොකද අර ටච් එකේ ඉන්න බැට්ස්මන් ගහනවා. ඉතින් ඒක නැවතුව ගමන් අනිත් බැට්ස්මන්ට අපිට කොහොම හරි බෝලයක් දෙයක් තල්ලු කරගන්න පුළුවන්. මොකද අරයාව කොහොම හරි ස්ට්‍රයික් එකෙන් එළියට ගන්නවා. ඉතින් ඒ වගේ පොඩි ස්මාර්ට් වැඩ කරන්න ඕනේ මේ ගේම් එකේ. ඉතින් ඒවා මේ මැච් සිටුේෂන් එකේ හැන්ඩල් කරගන්න ඕනේ දේවල්. කැප්ටන්ට හිතන්න ඕනේ රයිට් අද මේ මැච් එකේ දැන් අපිට මේ ඔක්කොම කියන්න පුළුවන්. මේ ඔප්ෂන්ස් දැන් 3ක් විතර මම කිව්වා. හැබැයි එතන ෆිසිකලි මේ එක ඔප්ෂන් එකක් එනවා යාට කරන්න. මොකද මේ නැමීබියා ප්ලේයර් ගහන්නෙම මිඩ් ඔෆ් උඩින් නම් එයා පල්ලෙහාට ගේන්න වෙනවිලා අස්සරම දාන්න වෙනෝනේ. සේෆස්ම දේ තමයි අස්සර දාලා එක දෙන එක. මේ ලොං ඔන් ලොං ඔෆ් එකට කොච්චර ගෙවුවත් කමක් නැහැ. එකයි. අපි ඊට වැඩි බෝලයක් දාලා මෙහෙ දැම්මොත් ඕෆ් ස්ටම්ප් එකෙන් එළිය මෙයා ස්ලෑෂ් කරාම මෙතනින් 4යි. ඕෆ් එක දාලා මෙතනින් දැම්මොත් මේ මෙතන උඩින් ගහනවා 7යි. දැන් බැට්ස්මන්ලත් ඒව ප්ලෑන් කරන් ඉන්නේ. ඒගොල්ලෝගේ ෂොට්ස් ඒරියාස් ඒගොල්ලෝ හිතාගෙන ඉන්නේ. මම මෙතෙන්ට ගහුවොත් මෙතනින් ගහනවා. මෙතෙන් තමයි මෙතනින් ගහනවා කියලා ඒගොල්ලෝ ප්ලෑන් කරන් ඉන්නේ. ඉතින් අපි ඒකට තමයි මේ අපි අපේ ඔප්ෂන්ස් අපි හදා ගන්නවා. ඉතින් ෆාස්ට් බෝලර් කෙනෙක් වුණාම යාගේ ඔප්ෂන් එක ලෝක ප්ලෑන් කරලා යන්නේ. හැබැයි මේක ඇත්තටම කොච්චර රන්ස් ගියත් කැලුම් ෂැක් මේවා ප්ලෑන් කරනවා. ටීම් මීටිමේ කියලා යන්නේ. සමහරක් වෙලාවට ඉතින් ප්ලේයර් ගෙත් ලක් එක නැතිකමයි අපෙත් නරක වෙලාවයි මේ ප්ලෑන් එක පොඩ්ඩක් අවුට් යනවා. මේක අවුට් ගියාම ඉතින් ඒ අනිත් ඔප්ෂන් එකට යන්න ඕනේ. එක්ක අනිත් බෝලර් ගේන්න ඕනේ. නැත්නම් වෙන කවුරු හරි මොකක් හරි ඔප්ෂන් එකක් කරන්න වෙනවා. මොකද හේතුව මම ප්ලෑන් කරන බෝල එදා දවසේ හොඳට කරේ නැති වුණොත් හිතන්නකෝ ඔයා 19th ඕවර් එක දාන්න ඉන්නේ. ඔයා ඉස්සෙල්ලා ඕවර් තුනේම ඔයා හරියට කරලා නැහැ. ඒතකොට මට ඔප්ෂන් එකක් නැහැ. වෙන ඔප්ෂන් එකක් මට බලන්න වෙනවා. මගේ මේන් බෝල වෙන්න පුළුවන්. කැප්ටන්ට ඒ වගේ සිටුේෂන්ස් එනවා. ඒවා ප්ලෑන් කරගන්නවා. හරි. There you go, ladies and gentlemen. Obviously digging into Sanath Jayasuriya's strategy, and that was Playbook for you. We'll be back right after these messages right now. It all begins with a dream on the back roads and beaches across this country. With just a bat and a ball, the journey begins. The exhilaration of leading your country towards victory. Because you are born of greatness, all of you. So, dare to dream big, delivering the spirit of Sri Lanka to your doorstep. මල්ලි මොකද්ද ප්‍රශ්නේ? කවුද නෙමේ? ඇයි මාව දැකලා නැද්ද? මාලිංග අයියා. කොච්චර try කරත් start වෙන්නේ නැහනේ. හරි බලමු. අයියෝ මල්ලි. හොඳම දේ තියෙද්දි මොනවද මේ බැටරි? ලිව්ගාඩ් බැටරියක් දැම්ම නම් මෙහෙම වෙන්නේ නැහනේ.
ඔයාගේ වෙහිකල් එකටත් දැම්මම ලිව් ගාඩ් බැටරියක් දාගන්න. වසර 5ක් දක්වා වගකීම අලවියෙන් පසු විශිෂ්ට සේවාව සහ දීප ව්‍යාප්ත නියෝජිත ජාලය සමග සීමා සහිත ඩග්ලස් ඇන්ඩ් සන්ස් පුද්ගලික සමාගමේ වසර 30ක අඛණ්ඩ විශ්වාසය. ලිව් ගාඩ් බැටරි ශක්තිය අසීමිතයි. සල්ලි ගෙවන්න ගණන් අමාරුයි නේද? අපි දන්නවා හරි විදියට පරිස්සමෙන් කළොත් සල්ලි තියේ ඇති වෙන්න. ඔෆිස් එකට ලැප්ටොප් එකක්, පාටියට හැද ගවුමක්, කැමති දෙයක් ගන්න දැන් කරදර නෑ, ප්‍රශ්න නෑ. තුනට කඩලා බෙදලා ගෙවන්න. තුනෙන් පංගුවක් ගෙවලා ඉතිරිය පොලියක් නැතුව ගෙවන්න. ඔයා බැංකුවේද බේක කෙනෙක්ද, ටීචර් කෙනෙක්ද නැත්නම් වේටර් කෙනෙක්ද? කවුරු වුණත් ඔයාට ඕන දේ වැය කරගන්න. අද අරගෙන පස්සේ ගෙවන්න. විස්තර පුරවන්න දිග ෆෝම් අපිට ඕනේ නැහැ. මේක හරි සිම්පල්. ඇති අරුමෙකුත් නැහැ, පුදුමෙකුත් නැහැ. ඉතින් ඊළඟ සැරේ ගෙවන්න පොලිමේ ඉන්නකොට කොකෝ ගැන හිතලා ඔයා කැමති විදියට බෙදලා ගෙවන්න. කොකෝ තුනට කඩන්න, පොලිය නැතුව ගෙවන්න. Are you traveling overseas? Be it business, pleasure, or education, we understand all aspects of travel and offer you a complete hassle-free experience in the new normal. Call Classic Travel, your trusted travel partner. It all begins with a dream on the back roads and beaches across this country. With just a bat and a ball, the journey begins. The exhilaration of leading your country towards victory, because you are born of greatness, all of you. So dare to dream big, delivering the spirit of Sri Lanka to your doorstep. TrainerKit is Asia's largest and one of the world's top 20 IT training providers with 25 plus years of expertise in 13 countries. TrainerKit specializes in cloud and high-end IT training across top vendors, namely Microsoft, AWS, Google and Cisco. TrainerKit is known among clients for its role-based competencies in analytics, AI, big data, cloud computing, data science, DevOps and machine learning to drive individuals and organizations. Call us on 0722 352 227 or visit our website trainerkit.com. It all begins with a dream on the back roads and beaches across this country. With just a bat and a ball, the journey begins. The exhilaration of leading your country towards victory, because you are born of greatness, all of you. So dare to dream big, delivering the spirit of Sri Lanka to your doorstep. Enjoy life and stay happy with LG from Abans. විස්සයි ලෝක කුසලානය මග නොහැර රස විඳින්න. සියලුම ඩයලොග් ටෙලිවිෂන් පාරිභෝගිකයන්ට ක්‍රීඩා චැනල් 6ක්ම රුපියල් 149ක සුවිශේෂී මිලකට. ඇක්ටිවේට් කිරීම SMS හෝ My Dialog app මගෙන්. ඩයලොග් ටෙලිවිෂන් ශ්‍රී ලංකාවේ අංක 1 ටෙලිවිෂන් ප්‍රසස්. Daraz World Cup Payback with Bristol and Live God. Live from the Cricket Club Cafe. Official travel partner, Classic Travel. Official website partner, Quickwire. Official TV partner, Dialogue TV. Daraz World Cup Payback. Playbook. Brought to you by Experience the most tranquil and comfortable drive. Cushioned on the Secura Drive's optimized tread pattern that reduces road vibrations and tire noises. Amusing Travel. Brought to you by මුළු ලෝකෙම වෙලා උඩු යටි කුරු අපි අල්ලගන්න යන්න පුංචි පුංචි තරු අපිට සෙට් වෙන්න ෆිට වෙන්න විසිතුරු මේ පර්ෆෙක්ට් ෆිට් එක මාරු Move, the perfect
perfect fit. Relaxed restrictions over the last couple of months here in UAE have seen a surge of arrivals, even from countries like India, Pakistan and Sri Lanka. And this city of Dubai is anyway a utopia of different nationalities, but now it's hustling with even more people. Now, I'm obviously here for the cricket, just like some of my other colleagues, but a lot of people are here not just for the cricket, but also for one of the world's largest exhibitions taking place in Dubai right now, and that is the Expo 2020. But before you travel to the UAE, you've got to ensure that you meet all vaccination and PCR requirements to enter the country. As for the awesome experiences that this place has to offer, whether you are traveling alone, with family or even with friends, going through all that hassle is totally worth it, because right now, all roads lead to Dubai. Connecting minds and creating the future through sustainability, mobility and opportunity is the theme at Expo 2020 being held here in Dubai through the 1st of October 2021 to the 31st of March 2022. Participating countries and organizations showcase their cultures, their innovations and their expertise on a number of different sectors, making Expo 2020 one of the world's largest exhibitions. The Sri Lankan pavilion at the Expo 2020 is focused on the two things that we're most famous for, our tea and our tourism and hospitality. So this is the Sri Lankan pavilion at Expo 2020 Dubai, and I've caught up with someone who's pretty much running the show here, the one and only Hawama Harun. Hi, how's it going? Thank you. Everything's going well. We are very, very happy, and welcome to Sri Lanka Pavilion. Thank you very much. Thank you for coming. Yeah, it looks lovely. You know what? I mean, the things that Sri Lanka is awesome about, tea, tourism, you've got both of that covered. How's the response been? People coming in, do they appreciate what they see over here? What are the kind of questions they're asking? Take us through it. Well, one thing you forgot to mention is hospitality. Of course, yes. What Sri Lanka is very, very well known for, and they are getting ample of it here, bringing our walk-ins and our visitors and our friends back again and again. So they come in, they have their cup of tea. We have a range of 7 different teas, and a misconception that they have that we clear often to them is that these teas are different, not because they're brewed differently, it's because they're at different parts of Sri Lanka. Right. So each tea has retained, we have retained their actual flavor. So if there are different strengths, it's because that is the flavor of the leaf. So they walk in they're welcomed in actually with a cup of tea. Okay. Pure Salati, so no milk, sugar if they like. Yes. They walk through our pavilion. They sit here, like you can see, we have guests sitting here, it's hot outside. And they're all staring at us because we're doing this interview, but it doesn't matter. No, in fact, we always have this area pretty full. Yes. So our visitors, our friends love to sit here. Okay. And if they're visitors, they become our friends. Of course. And that's what Sri Lanka is all about, isn't it? You come as a visitor, but you leave as a friend, don't you? No, you leave as family. Of course. Yes, so they actually become family. We have had cases where they're bringing back their family as well. Brilliant. Okay. They've come second time, they've come third time. So we have new walk-ins, we have people who are already known to us, and they're known to us, and we're known to them. So that has been something that a lot of people come with that feedback, is like they feel so at home with us. Amazing. Okay, you know what? With the pandemic and all those things that have gone on around the world, not just in Sri Lanka, we know our country has been one of the worst hit in terms of tourism, in terms of economic issues. How important do you think being here in Expo 2020 is for Sri Lanka with this pavilion? Well, we are very honored that Expo invited us, and what they don't realize is the benefit that they're giving us. So they do realize, and they did foresee it. I'm not aware of that, but it has made us, or reminded us, and reminded the rest of what Sri Lanka is. And this is just a little trailer of what Sri Lanka can do for them. And the whole theme of Expo is connecting minds, creating future, which is very much happening here, with Sri Lanka being involved. So so the future is being looked into. At the moment, we are again, socializing again. Like you said, the pandemic has put everybody away. We have lost the social connect. We have lost the human connect.
flag. Even if we have, it's become very virtual. It's not become on a one-to-one or live, which this platform is creating. Okay. So it's doing wonders. It's been amazing. It's been an amazing experience for Sri Lanka, number one, to be here. Do you have a message for Sri Lankans who might be watching this later? We ought to be very, very thankful to Expo 2020 to have invited us here, letting us be a part of it, and they've treated us like family, and let's just all say good things about everybody, because all good things are happening here. Of course, yes. That's Hawama, who's pretty much running the show here at the Sri Lankan Pavilion. Director, we have others running the show too. Of course, yes. We've got a lovely team here, and as soon as we walked in, we realized how friendly, that Sri Lankan warmth that we always talk about, totally experienced it here at the Expo 2020 Pavilion. So if you're hoping to come here, do come to the Sri Lankan Pavilion, check it out. We've got some awesome things going on. And of course, the rest of the Expo 2020 is just awesome. There's some lovely things happening here. So if you are planning a trip to Dubai, this is the place to be. See you soon. Thank you. The Expo 2020 obviously is a much bigger exhibition, and it's impossible to cover it in just a couple of days. You might just need a week or two to cover everything. I'm here with my family, so obviously I've been to a lot more awesome places with them, having an absolute blast, and I'm going to make sure that you come with me on that journey. Stay with the Payback Show. This is Sam for PodHUB. Amusing travel brought to you by මුළු ලෝකෙම වෙලා උඩු යටි කුරු අපි අල්ලගන්න යන්න පුංචි පුංචි තරු අපිට සෙට් වෙන්න ෆිට වෙන විසිතුරු මේ perfect fit එක maru Mousse the perfect fit පරිස්සමට ගෙදර ඉඳන් ඕනම ගන්න කරන්න ෆ්ලෑෂ් ඇප් එක සමග ගෙදර ඉඳන් ෆ්ලෑෂ් account එකක් ඕපන් කරන්න ඕනෙම ගිණුමකට මුදල් හුවමාරු කරන්න ඕනෙම බැංක් එකක account එකක් ෆ්ලෑෂ් ඇප් එකට ලින්ක් කරන්න බිල් පත් ගෙවීම් ගෙදර ඉඳන්ම කරන්න ෆ්ලෑෂ් ඇප් එක ඔබේ ස්මාර්ට් දුරකථනයට ඩවුන්ලෝඩ් කරගන්න ගෙදර ඉඳන් ෆ්ලෑෂ් account එකක් අදම ඕපන් කරන්න හැමදාටම ගැලපෙන ඩිජිටල් බැංක් එක ෆ්ලෑෂ් කමර්ෂල් බැංකුවේ. Welcome back, ladies and gentlemen, coming to you live from the Cricket Cafe. This is Daraz Payback World Cup series. We've got Sanath Jayasuriya in the studio with us as our guest for the first show. Sri Lanka take on Namibia. We're going to cross over live right now to Abu Dhabi, where of course Azam Amin is standing by for Inside Story. Azam is going to give us an exclusive piece of information, and we're going to find out exactly what it is. Good afternoon, Azam. How are you? To a short live with you. So I think it's a very exciting day. We have the second game, first game has already all set to begin. So we just had our PCRs and antigen tests, so we could get into the ground. So that's the situation here. Azam, tell us now, of course, Sanath also is in the studio with us, and if there is a piece of information that you would like to share with us in terms of team composition, have you heard anything from the Sri Lankan camp? Yes, last night the Sri Lankan camp had their final practice session, so we saw some of the players who are getting much focus, so which kind of gives an indication that what the India is going to play. So the Sri Lanka captain in the press conference made it clear that Pathum Nissanka is going to open with Kusal Janis. So the only question he kept us open was the number, which they said they are finalized, but they didn't reveal whom. But look at this, it looks like Dinesh Chandra come into number 3, because we didn't see Charit Asalanka or Dhananjay De Silva much practice session in the net. So there is a big opportunity that Dinesh Chandimal will play number 3, because he got a lot of focus from the batting coaches, kind of is an indication. But I asked the selectors, then they said the 11 is not finalized. They couldn't contest at number 3. So that was the only position that was we were not sure of who would play that. There was a concern, but looking at the practice session, I would
think it's Dinesh Chandimal, but again, you never know. It could change also. But if you look at there was an extended fielding session for players who are not in the squad, so which play not in the 11. So even in that, we kind of identified, as someone who's looking from outside that the 11 Dinesh Chandimal would play in the 11. Azam, Sanath is also in the studio right now, and I think Sanath, if you've got, since Azam Amin, you know him really well, and he is of course at Abu Dhabi. Anything that you think is going on as far as the Sri Lankan camp is concerned, what he can actually let us know? Yeah, Azam, I think I just want to know about the, are we going with, are they trying to go with the two main fast bowlers, or with one fast bowler with one fast bowling all-rounder, or else they will go with two main fast bowlers? Yeah, I think it's two main fast bowlers because what the press conference, that's what they kind of indicated. It will be Lahiru Kumara and Dushmantha Shamira, and they'll be they said they'll play two spinners. So the coach said that Mahesh Shikshan and Akhya will be fighting for that one place. So it was very, I think Sri Lanka is going to go with Lahiru Kumara and Dushmantha Shamira. Namibia, is also a rookie news, not a side that would pay good express pace. So I think the indications are there, quality fast bowlers, Thank you, Azam. Thank you very much, Azam Amin, coming to us, of course, live from Abu Dhabi. He's just about to go in for the matches. And, of course, we've got more coming up right here on the show. We've got Super Coach segment that Sanath Jayasuriya is going to be a part of. Lots to do right here. This is live from the Cricket Cafe. This is the Payback series, courtesy of Daraz. Thank you very much to our sponsors, Bristol Institute of Business Management and LiveGuard. Gonna take a break. We'll be back right after this. පරිස්සමට ගෙදර ඉඳන් ඕනම ගනුදෙනුවක් කරන්න. ෆ්ලෑෂ් ඇප් එක සමග ගෙදර ඉඳන් ෆ්ලෑෂ් account එකක් ඕපන් කරන්න. ඕනෙම ගෙනුමකට මුදල් හුවමාරු කරන්න. ඕනෙම බැංක් එකක account එකක් ෆ්ලෑෂ් ඇප් එකට ලින්ක් කරන්න. බිල් පත් ගෙවීම් ගෙදර ඉඳන්ම කරන්න. ෆ්ලෑෂ් ඇප් එක ඔබේ ස්මාර්ට් දුරකථනයට ඩවුන්ලෝඩ් කරගන්න. ගෙදර ඉඳන් ෆ්ලෑෂ් account එකක් අදම ඕපන් කරන්න. හැමදාටම ගැලපෙන ඩිජිටල් බැංක් එක ෆ්ලෑෂ් කමර්ෂල් බැංකුවේ. It all begins with a dream on the back roads and beaches across this country. With just a bat and a ball, the journey begins. The exhilaration of leading your country towards victory, because you are born of greatness, all of you. So dare to dream big, delivering the spirit of Sri Lanka to your doorstep. මල්ලි මොකද්ද ප්‍රශ්නේ? කවුද නෙමේ? ඇයි මාව දැකලා නැද්ද? මාලිංග අයියා. කොච්චර try කරත් start වෙන්නේ නැහනේ. හරි බලමු. අයියෝ මල්ලි. හොඳම දේ තියෙද්දි මොනවද මේ බැටරි? ලිව්ගාඩ් බැටරියක් දැම්ම නම් මෙහෙම වෙන්නේ නැහනේ. ඔයාගේ වෙහිකල් එකකට දැම්මම ලිව්ගාඩ් බැටරියක් දාගන්න. වසර 5ක් දක්වා වගකීම, අලවියෙන් පසු විශිෂ්ට සේවාව සහ දීප ව්‍යාප්ත නියෝජිත ජාලය සමග සීමා සහිත ඩග්ලස් ඇන්ඩ් සන්ස් පුද්ගලික සමාගමේ වසර 30ක අඛණ්ඩ විශ්වාසය. ලිව්ගාඩ් බැටරි. ශක්තිය අසීමිතයි. Let's have a break in the club cafe. It's full of memorabilia. Established by James and Gabrielle Wright from Melbourne in Australia. There's a signpost here that tells you how near you are to famous cricket grounds. If you're in Colombo, pop in and say hello. It's a jolly nice place to look around. Bowl this way, bat this way, throw this way, and catch this
his way. You have to say, I'm not bad, eh? I learned to play. It's just one day. பணத்தை கையாள்வது இலகுவானதல்ல. ஆயினும் திட்டமிட்டு செலவு செய்தால் போதிய அளவு பணம் கைவசம் இருக்கும். உங்களுக்கு தேவை மடிக்கணினியோ அல்லது அழகான ஆடையோ ஏதுவாயினும் எந்த கடினமும் இல்லாமல் வாங்கலாம். இலகு தவணை கட்டணமாக கொடுப்பனவுகளை செலுத்துங்கள். கொடுப்பனவின் 3/1 பங்கை மட்டும் முதலில் செலுத்தி மற்ற 2 பங்குகளை 2 தவணைகளில் வட்டியின்றி செலுத்துங்கள். நீங்கள் எந்த தொழில் செய்பவராக இருப்பினும் உங்களுக்கு தேவையானதை நினைத்த நேரத்தில் வாங்கிவிட்டு கொடுப்பனவை பின்னர் செய்யுங்கள். நீண்ட படிவங்களை நிரப்பவோ அல்லது உங்களை பற்றி அளவுக்கு அதிகமான தகவலோ எமக்கு தேவையில்லை. கொடுப்பனவை இலகுவாக செய்து கொள்ளலாம். அடுத்த தடவை நீங்கள் கொடுப்பனவு ஒன்று செய்யும் போது கொக்கோ பற்றி நினைவில் கொள்ளுங்கள். கொடுப்பனவை 3 பங்குகளாக்குங்கள். கொக்கோ 3 தவணைகளாக்கி செலுத்துங்கள் வட்டியின்றி. TrainerKit is Asia's largest and one of the world's top 20 IT training providers with 25 plus years of expertise in 13 countries. TrainerKit specializes in cloud and high-end IT training across top vendors, namely Microsoft, AWS, Google and Cisco. TrainerKit is known among clients for its role-based competencies in analytics, AI, big data, cloud computing, data science, DevOps and machine learning to drive individuals and organizations. Call us on 0722 352 227 or visit our website trainerkit.com. පරිස්සමට ගෙදර ඉඳන් ඕනම ගනුදෙනුවක් කරන්න. ෆ්ලෑෂ් ඇප් එක සමග ගෙදර ඉඳන් ෆ්ලෑෂ් account එකක් ඕපන් කරන්න. ඕනම ගෙනුමකට මුදල් හුවමාරු කරන්න. ඕනම බැංක් එකක account එකක් ෆ්ලෑෂ් ඇප් එකට ලින්ක් කරන්න. බිල්පත් ගෙවීම් ගෙදර ඉඳන්ම කරන්න. ෆ්ලෑෂ් ඇප් එක ඔබේ ස්මාර්ට් දුරකථනයට ඩවුන්ලෝඩ් කරගන්න. ගෙදර ඉඳන් ෆ්ලෑෂ් account එකක් අදම ඕපන් කරන්න. හැමදාටම ගැලපෙන ඩිජිටල් බැංක් එක ෆ්ලෑෂ් කමර්ෂල් බැංකුවේ. We all know that juggling cash can be tough, but if you're careful and thoughtful, you might have enough. For that laptop for work or that cute party dress, buy what you need, no hassle, no stress. Break up the payment, split into 3. Pay a third at checkout, the rest interest-free. If you're a banker, a baker, a teacher, or a waiter, if you want it, you got it. Buy now and pay later. We don't need long forms or your personal history. We've thought this through. No magic, no mystery. So next time at checkout, when you're waiting to pay, just think of Coco and split it your way. Coco, split it in 3, interest-free. It all begins with a dream on the back roads and beaches across this country. With just a bat and a ball, the journey begins. The exhilaration of leading your country towards victory, because you are born of greatness, all of you. So dare to dream big, delivering the spirit of Sri Lanka to your doorstep. Wanna become a master chef like me? Here's the secret! Even our electricity bills have reduced. More savings, bigger storage space, longer freshness. LG refrigerators, the master cool for master chefs. 20 ලෝක කුසලානය මග නොහැර රස විඳින්න. සියලුම ඩයලොග් ටෙලිවිෂන් පාරිභෝගිකයන්ට ක්‍රීඩා චැනල් 6ක්ම රුපියල් 149ක සුවිශේෂී මිලකට. ඇක්ටිවේට් කිරීම SMS හෝ My Dialog app මගින්. ඩයලොග් ටෙලිවිෂන් ශ්‍රී ලංකාවේ අංක 1 ටෙලිවිෂන් රසාස්වාදය. It all begins with a dream. It all begins with a dream on the back roads and beaches across this country. With just a bat and a ball, the journey begins. The exhilaration of leading your country towards victory, because you are born of greatness, all of you. So dare to dream big, delivering the spirit of Sri Lanka to your doorstep. Daraz World Cup Payback
with Bristol and Live Guard. Live from the Cricket Club Cafe. Official travel partner, Classic Travel. Official website partner, Quickwire. Official TV partner, Dialogue TV. Daraz World Cup Payback. හොඳයි Payback අපේ විශේෂ ලෝක කුසලාන තරග විචාරය සුපිරිසු වීරයන් කීප දෙනෙක් කියන්නේ එහෙන් පිටින් 12ක් සමග මේ තරගාවලිය පුරාම දවස් 12ක් තිස්සේ අපි ඔබ හමුවන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අද මේ කොටස අපි පොඩ්ඩක් වෙන් කරගන්නවා අප අතරින් ලියෝ වෙච්ච ශ්‍රී ලංකාවේ පාර්ලිමේන්තු ක්‍රිකට් නායක බන්දුල වර්ණපුර වෙනුවෙන් ඔහු වයස අවුරුදු 68යි අප අතරින් නික්මයද්දී විස්තර විචාර කලාවටත් පස්සේ කාලෙක අපි එක වුණා. ඒ වගේම අතිශය පරිපූර්ණ ක්‍රිකට් විශාරදවරයෙක් තන්තිරි සැකසීමේ සිට ලකුණු සටහන් කිරීම දක්වා ක්‍රීඩා පිටියේ කුටිය ඒ සියලු දේවල් ආවරණය කරපු ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ ක්‍රියාකාරී අධ්‍යක්ෂකවරයා වශයෙන් සෑහෙන කාලයක් තිස්සේ සේවය කළා. ඊට පස්සේ ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලයේ ආසියා කලාපය බාරව හිටිය මැලේසියාවේ කටයුතු කරමින් ඒ වගේම ටෙස්ට් තරග 4කට සහභාගී වෙලා නායකයා හැටියට ලකුණු 98ක් ලබා ගත්තා. එක්දින තරග 12කට සහභාගී ලකුණු 180ක් ලබා ගත්තා. 1982-83 කාලෙදී ශ්‍රී ලංකා කණ්ඩායමේ පාර්ලිමේන්තු ක්‍රිකට් නායකයා වශයෙන් කටයුතු කළා. ඊට පස්සේ ඔහු තමයි ඇත්ත වශයෙන්ම කොළඹ ක්‍රිකට් ගමට ගෙන යෑමේ එක්තරා පරිච්ඡේදයක හිමිකරුවෙක් බවට පරිවර්තනය වන්නේ. ඒ වගේම වැඩිපුර ක්‍රීඩකයා කියන චරිතයෙන් ඔහු ඉවත් වුණාට පස්සේ කළමනාකරණය සහ පරිපාලනය පිළිබඳව ඉතාමත් කාගෙත් පැසසුමට ලක් වෙච්ච මෙහෙවරක් ඉටු කළා. බ්ලූම්ෆීල්ඩ් ක්‍රීඩා සමාජය නියෝජනය කරේ සනතුත් බ්ලූම්ෆීල්ඩ් ක්‍රීඩා සමාජය නියෝජනය කරමින් තමයි ශ්‍රී ලංකා කණ්ඩායමේ නායකත්වයට පවා අවතීර්ණ වුණේ. බන්දුලගේ නික්මයාම ඇත්තටම මම කියන්නේ ක්ෂේත්‍රයට පාඩුවක් පමණක් නෙවෙයි විශාල පාළුවක් ඔහුගේ මේ නික්මයාම. ඔව් මේ වෙලාවේ තමයි මම හිතන්නේ බන්දුලා වගේ කෙනෙක් අපේ ශ්‍රී ලංකා ක්‍රිකට් වලට කළමනාකාරීත්වයට අත්‍යවශ්‍යයි. මොකද ඔය වයස 19න් 15 ඒ වගේ මම හිතනවා ඒ වගේ කණ්ඩායමක් ඩෙවලොප්මන්ට් ස්ක්වොඩ් එකක කළමනාකාරීත්වය වගේ මොකද එයා වගේ කෙනෙක්ගෙන් ඉගෙන ගන්න දේවල් තියෙන පොඩි ළමයින්ට ඒ වගේමයි විනය පැත්තෙන් කොහොමද ළමයෙක් අපි ක්‍රිකට් ක්‍රීඩකයෝ අපේ විනය හැසිරෙන්න ඕන විදිය මම හිතන්නේ මේ බන්දුලා ඇලගෙන් තමයි ගොඩක් අය ඉගෙන ගත්තේ. අපිත් ඉගෙන ගත්තේ. ඒ හින්දා බන්දුලා වර්ණපුර කියන චරිතය මම හිතන්නේ පළවෙනි ටෙස්ට් ක්‍රිකට් නායකයා ඒ නායකයා දීපු දේ අපේ ක්‍රීඩකයන්ට මම හිතන්නේ කියලා නිම කරන්න බෑ කැලු. මොකද මම බ්ලූම්ෆීල්ඩ් එකට ගියත් එක්ක මෙතන බ්ලූම්ෆීල්ඩ් එකේ හිටියා. මම ශ්‍රී ලංකා කණ්ඩායමට ආවම එයා කළමනාකාරීත්වය දරුවා. ශ්‍රී ලංකා කණ්ඩායමේ ටික කාලයක්. ඉතින් ඒ වගේ ඒ කියන්නේ කියන්න තියෙන දෙයක් කෙලින් කතා කරලා කෙලින් කියන මිනිසෙක් හරි ස්ට්‍රේට් ෆෝවර්ඩ් වයින් හොරෝ කියන්නේ මම වැරදි නම් මම වැරදි කියලා කියයි. ඔයා වැරදි නම් ඔයා වැරදි කියයි. ඒ හැටි. මිත්‍රකම වෙනස් වෘත්තිය වෙනස්. ඉතින් එයා ඒ වගේමයි ICC එකේ වැඩ කරා ආසියානු සංවර්ධන පැත්ත බැලුවා. ඉතින් මේ වෙලාවේ ලංකාවේ ක්‍රිකට් එකට මේ වගේ චරිතයකින් ප්‍රයෝජනයක් ගන්න වෙලාව. අත්‍යවශ්‍ය චරිතයක්. ඉතින් හරිම කනගාටුදායකයි. මම නම් ඇත්තටම හිතුවේ නෑ මේ තරම් ඉක්මනට බන්දුලා ඔක්කොමලා හැර දාලා යයි කියලා. ඉතින් ක්‍රිකට් ක්‍රීඩාවට වෙච්ච ලොකු පාඩුවක් මම හිතනවා මේ දැන් ඉන්න ක්‍රීඩකයෝ ඒ වගේ චරිතත් එක්ක හැසිරෙන්න ඕනේ දේවල් දැනගන්න. ඉතින් අපේ අවසනාවට මේ වගේ හිටපු ක්‍රීඩකයෝ කළමනාකාරී හිටපු ක්‍රීඩකයෝ ඇඩ්මිනිස්ට්‍රේටර්ස්ලා මේ ඉක්මනට අනේක ගැන ඇත්තටම ගොඩාක් හිතට දුකක් දැනෙන්නේ කැලු. ඒක හරියම සහැල්ලුවෙන් ජීවත් වෙච්ච බොහොම සතුටින් හිටපු කාලේ හිටපු ඒ වගේම බොහොම සුහදශීලී මිත්‍රෙක් ඉන්න තැනක පාළු නැති කෙනෙක්. ඒ වගේම තමයි කිව්වොත් ඔහු තමයි අර ශ්‍රී ලංකා ක්‍රීඩකීන්ට එන සීලම මුදල් එකට එකතු කරලා සමසම බෙදාගන්නමු කියන තියරි එක සිද්ධාන්තය විශේෂයෙන්ම ශ්‍රී ලංකා ක්‍රිකට් වලට හඳුන්වා දුන්නේ ක්‍රීඩකීන් සමග තිබෙන සබැඳියාව සහ සහජීවනය නිසා. ඉතින් අද වර්තමානයේ මම හිතන්නේ ඒක තමයි මේ තාකල් ඔබේ කාලෙත් මම දැක්කා අද රොෂාන් අයියා දාලා තියෙන ලොකු මේකක් විස්තරයක්. රොෂාන් මහානාම එයාට පාසලේදී කොයිතරම් උදව් කරාද. එයා පාසලෙන් එළියට ආවට පස්සේ බ්ලූම්ෆීල්ඩ් එකට එයාව ගෙනල්ලා එයාට කොයිතරම් දේවල් බ්ලූම්ෆීල්ඩ් එකේ කරාද. ඉතින් මම හිතන්නේ
ඒ AI දැක්ක රොෂාන් එකේ තියෙන ටැලන්ට් එක. ඉතින් ඒ දැකලා තමයි ගෙනල්ලා ඉවරලා ඒ දේවල් බැලුවේ. ඉතින් හරිම අවාසනාවන්ත සිදුවීමක්. ඉතින් කිසි කෙනෙක් වරදක් නොකියපු හැමෝම ගරු කරපු චරිතයක්. හැමෝම ගරු කරපු චරිතයක්. මම දකින්නේ අර ඉගෙන ගන්න තියෙන වෙලාව. මේ වෙලාව තමයි අපේ ක්‍රීඩකයන්ට යම් කිසි දෙයක් මේ වගේ චරිතවලින් ඉගෙන ගන්න තියෙන කාලයක් මේ. ඒ කියන්නේ දුලිප් මෙන්ඩිස් වගේ කෙනෙක්ගෙන්, රොයි ඩයස් වගේ කෙනෙක්ගෙන්, බන්දුල වර්ණපුර වගේ කෙනෙක්ගෙන්, සිදත් වෙත්තමුනි මේ කියන ක්‍රීඩකයෝ ටික බැලුවොත් ඒ අය මොනතරම් විනයව තියාගත්තද ඒ කට්ටිය ඒ ගරුක හිටියදයි දැන් ඉන්න කට්ටිය එයාත් එක්ක තියලා පෙන්වන්න ඕන වෙන මේ විදියට තමයි මේක වෙන්න ඕනේ කියන එක. අඩු පහසුකම් යටතේ තමයි ඒ කාලේ ওই ඡායාග්‍රහණයෙන් සියල්ලම ලබා ගත්තේ. පහසුකම් නැති කාලේ. පහසුකම් මුකුත් නැහැ. පුහුණුව නැහැ. කිසිම දෙයක් නැහැ. check. Right, so gonna go basically get into Super Coach right now at the moment. We're gonna take a break. We'll be back right after and have a clip that we want Sanath to take a look at, and we'll get into it right now. Super Coach, brought to you by TrainerKit is Asia's largest and one of the world's top 20 IT training providers with 25 plus years of expertise in 13 countries. TrainerKit specializes in cloud and high-end IT training across top vendors, namely Microsoft, AWS, Google and Cisco. TrainerKit is known among clients for its role-based competencies in analytics, AI, big data, cloud computing, data science, DevOps and machine learning to drive individuals and organizations. Call us on 0722 352 227 or visit our website trainerkit.com. හොඳයි එසේනම් අපි බලමු අපිට අද ලැබිලා තියෙන වීඩියෝ මොනවද කියලා. අපි දඟපන්දියවන්නන් පිළිබඳව තමයි පොඩ්ඩක් සනත්ගෙන් උපදේශයක් ලබා ගැනීමට බලාපොරොත්තු වෙන්නේ. මොකද ඔහු මම ඔබට කලින් කිව්වා ශ්‍රී ලංකාවේ විකට් 440ක් ලබාගත් ක්‍රීඩකයෙක්. අපි බලමු අපිට ඒවල තිබෙන පන්දු යැවීමද පිතිකරණයද මේ සියල්ලම මොකද්ද අපිට කියන්න පුළුවන් අපි අලුත් ක්‍රීඩකින් වෙනුවෙන් පිතිකරුවන්ට යම් දෙයක් පන්දු යවන්නට යම් දෙයක් බලමු තාන්න බලමු ඒ යවන්නේ වමතින් දකපන්දු යවන්නේ යවන්නේ මම දකින විදියට එයා පුළුවන් තරම් බලන්න ඕනේ වමත් දකපන්දු යවන්නේ කුණාම කැලුම් අපි හැමතිස්සෙම අන්න එතන තමයි ඕෆ් ස්ටම්ප් එකේ මිඩල් ස්ටම්ප් එකේ තමයි පන්දුව පතිත කරන්න බලන්න ඕන. ඒ වගේ කකුල පැත්තට වැඩිය පන්දු යවන්න නරකයි. මොකද එක තැනක පන්දු යවන්න තියාගන්න ඕන. මම වමත් පන්දු යවන්නේ කුණාම රංගන හේරත් කරන්නේ පුළුවන් තරම් විකට් ටු විකට් බෝල් කරන එක තමයි කරන්නේ ලෙෆ්ට් ආර්ම් ස්පිනර් කෙනෙක්. මොකද එතකොට තමයි විකට් එකක් ගන්න chance එක දෙන්නේ. මොකද පන්දුව වැදිලා එළියට යන්නේ රයිට් හෑන්ඩ් බැට්ස්මන්. ඔව්. ඉතින් එතකොට තමයි ස්ලිප් එකේ හරි කෝට් එකක් හරි එන්න පුළුවන්. අපි එක තැනක පන්දුව ගොඩක් වෙලා තියන්න පුළුවන් නම් ඒ පිටිකරුවට ලොකු පීඩනයක් වෙනවා. ඉතින් මේ වගේ තමයි මම හිතන්නේ හොඳට මේ ඉස්සරහා අත හොඳට පාවිච්චි කරන්න ඕනේ. ඒකත් එක්කම එයා ඩිලිවර් කරලා ඉවරලා අන්න එහෙම අත පල්ලෙහාට ගේන්න ඕනේ හොඳට. එතකොට තමයි බෝලේ හොඳට ග්‍රිප් වෙලා පල්ලෙහෙන් කැපිලා යන්නේ. ඒ බෝල් කරනවා. ඉතින් හොඳට මතක තියාගන්න ඕනේ තමයි අපි හැමතිස්සෙම දරපන්දු යවන්නේ හොඳ තැන පන්දු යවන එක. අපි ගොඩක් දැකලා ඇති මම වගේ නෙවෙයි රංගන කෙනෙක්. ඒ පන්දුව පයිත කරන තැන. ඉතින් ඒ වගේමයි මේ දඟපන්දු යවන්නට පුළුවන් ගොඩක් වෙලාවට අපි මේ ක්‍රීස් එක මෙතන ගොඩක් ඉඩ තියෙනවා. විකට් එක ළඟට අවිල බෝල් කරන්න පුළුවන්. පොඩ්ඩක් මැදට එන්න පුළුවන්. අයිනටම යන්න පුළුවන්. ටිකක් පස්සෙන් ඉඳන් බෝල් කරන්න පුළුවන්. ඒක ක්‍රීස් එක පාවිච්චි කරන්න. ක්‍රීස් එක පාවිච්චි කරන්න ඕනේ. ඉතින් මං දකිනවා ලෙෆ්ට් ආර්ම් ස්පිනර් කෙනෙක් ගොඩක් වෙලාවට මම පොඩ්ඩක් පස්සෙන් ඉඳලා බෝල් කරනවා. සමහරකට ඉස්සරහට ගිහිල්ලා ඒ වගේ ඒ ක්‍රීස් එක පාවිච්චි කරලා හොඳ ලෙන්ත් එකක් තියාගෙන ගියොත් මම දරපන්දු යවන්න එකේ හොඳ ප්‍රයෝජනයක් ගන්න පුළුවන් මැච් එක. මොකද වමත් දඟපන්දු යවන කියන්නේ යුනික් එකක්. ඔව්. ඒක ටිකක් වෙනස්. ඉතින් ඒකෙන් ප්‍රයෝජනයක් ගන්න ඕනේ. අපි ඕනම වෙලාවක නායකයා කැමති අලුත් බැට්ස්මන් කෙනෙක් ආපු ගමන් ටක් ගාලා වමත් දඟපන්දු යවන්න එක ගෙනල්ලා මොකද රයිට් හෑන්ඩ් බැට්ස්මන්ට පන්දුව එළියට යන්නත් බැට්ස්මන් කෙනෙක් එළියට ඇවිල්ලා ගහන්නත් බයයි. මොකද බෝලේ එළියට යන හින්දා. ඔව්. දැන් ලෙෆ්ට් හෑන්ඩ් කෙනෙක් යනවාගෙන රයිට් හෑන්ඩර්ස්ලා වැඩි හින්දා හැමතිස්සෙම වමත් දඟපන්දු යවන්නේ පන්දුව යූස් කරනවා. ඕෆ් ස්ටම්ප් එකේ එළියට පන්දුව දඟ කැවෙයි. යවන්නේ. ඔව්.
හොඳයි. තව මොනවා හරි තියෙනවද වීඩියෝ පොටේ? හරි. එහෙමනම් අපි දැන් මොකද කරන්නේ? යනවා එක්ස්ට්‍රා එකට. හොඳයි අපි එසේනම් ආපසු හමුවන්නට බලාපොරොත්තු වෙන හෙට Super Coach, brought to you by TrainerKit is Asia's largest and one of the world's top 20 IT training providers with 25 plus years of expertise in 13 countries. TrainerKit specializes in cloud and high-end IT training across top vendors, namely Microsoft, AWS, Google and Cisco. TrainerKit is known among clients for its role-based competencies in analytics, AI, big data, cloud computing, data science, DevOps and machine learning to drive individuals and organizations. Call us on 0722 352 227 or visit our website trainerkit.com. හොඳයි එසේනම් අපි අද එක්තර ආරම්භයක් පමණයි මේ යම් අඩුපාඩු ප්‍රශ්න තියෙනත් පුළුවන් අපි ටිකක් අමුතු තැනකට ඇවිල්ලා ඉන්නේ හාත්පසම තිබෙන්නේ ක්‍රිකට් සැමරුම් ටී-ෂර්ට්ස් පින්තූර බැට් සහ පන්දු මේ ක්‍රිකට් කැෆේ එකේ දකුණු අප්‍රිකානු කාමරේනේ දකුණු අප්‍රිකානු ඒකාගාරය වගේ තමයි මේ සියල්ල නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් හරි හොඳයි. හොඳයි කියන්නේ නිකන් අමුතු හැඟීමක් සහ අලුත් අත්දැකීමක්. හැමදාම අලුත් අත්දැකීම් වලට අපි කැමති නිසා සනත් එක්ක අපි කතා කරේ අද දවසේ අවසන් වශයෙන් ශ්‍රී ලංකා කණ්ඩායම පිළිබඳව යමක් සඳහන් කළ යුතුමයි. එතකොට බානුක රාජපක්ෂ බොහෝ දුරට ක්‍රීඩා කරන එකක් නැති වෙයි මේ දැනට ලැබෙන ආරංචි මාර්ග අනුව මම හිතන්නේ දැන් පහුගිය තරඟ ටිකේ බලලා අපි හොඳ කම්බිනේෂන් එකක් හදලා ෆාස්ට් බෝලර්ස් දෙන්නෙක්ගෙන් යනවාද එක්කෙනෙක්ගේ විත් ඕල් රවුන්ඩ් යනවාද කියලා බලලා බැට්ස්මන්ලා හරි හය කවුද විකට් රකින්නේ? දිනේෂ් චන්දිමාල්ද කුසල් ජඩේජා? චන්දිමාල් සෙල්ලම් කරනවා නම් චන්දිමාල් විකට් රැකිය යුතුයි. රකි. හැබැයි කුසල්ට ආබාධයක් තිබෙන නිසා කුසල් ෆීල්ඩ් එකේ හිටියොත් එයා ආබාධ වෙන්න පුළුවන්. ඔව්. මම හිතන්නේ කීප් කරන එක ඊට වැඩිය හොඳ වෙයි මම හිතනවා. ඉතින් ඒක ප්ලෑන් කරලා මම හිතන්නේ අපි ඉස්සෙල්ලා වගේ අපේ ස්ට්‍රෙන්ත් අපිට කන්ට්‍රෝල් කරන්න බෑ අනිත් ටීම් එක. අපි කන්ට්‍රෝල් කරන්න පුළුවන්. අපිට කන්ට්‍රෝල් කරන්න පුළුවන් ඒවා අපි කන්ට්‍රෝල් කරන්න ඕනේ. ඉතින් අපි යන්න ඕනේ අපේ බේසික්ස් වලට ගිහිල්ලා හොඳ ප්ලෑන් එකකට මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ ටීම් එක බිම දාන්න පුළුවන් නම් බිම දාන්න ටක් ගාලා අල්ලලා දාලි වෙරලා වැඩේ ඉවර කරන්න පුළුවන් තරම් ඉක්මනට ඉවර කළම දාන්න. ඔව්. අවසන් වශයෙන් මහල ජයවර්ධන කණ්ඩායමට උපදේශකත්වය සපයනවා. ඒ ගැන ඔබට තියෙන හැඟීම හොඳයි කියලා කියන එක නෙමෙයි. නෑ මොකද එතෙන්ට ආපු එකෙන් යම්කිසි අත්දැකීම් එක්කනේ මහිල ඉන්නේ. මොකද මහිල පොඩි මේ උත්තේජනයක් ඒක හොඳ දෙයක්. මොකද හේතුව ටීම් එකේ පොඩි මේ බැටිං ලයින් අප් එක පොඩි වෙනසක් කරා. මොකද අවිෂ්ක මැද්දට ඇවිල්ලා බැටිං ඕඩර් එකේ පොඩි වෙනසක් තියෙනවා. නම්බර් 3 විතරයි පොඩි ප්‍රශ්නයක් තියෙන්නේ. මට හිතෙනවා සමහරක් වෙලාවට මට මේ ගට් ෆීලිං ඉස්සෙල්ලා විකට් එකක් දෙයක් ගියොත් අපි නෝමල් එකේ ඉඳී. නැත්තම් මට හිතෙනවා කවුරු හරි උඩින් එවයිද වනිදු වගේ කෙනෙක් නම්බර් 3 හරියවලා ගහන්න කියලා කියයිදත් කියන්න බෑ. චාමික කරුණාරත්න චාමික වෙන එකක් නෑ. මම චාමික වෙනට කැමති නෑ. මගේ පෞද්ගලික තීරණය. ඔබේ පෞද්ගලික. මම හිතන්නේ යා ඉන්න ඕනේ යට ඉඳලා ඒ දේ කරන්න ඕනේ. ඒක වන්දෝර 5යි. බෑ මට හිතෙනවා නැත්තම් වනිදුගෙන් කිසි ප්‍රයෝජනයක් වෙන එකක් නෑ. ඇවිල්ලි වෙරලා බෝල 10ක් විතර ගහලා 20ක් 25ක් ගහලා දුන්නොත් ලොකු බෝනස් එකක්. ඉතින් ඔය වගේ සර්ප්‍රයිස් එකක් දෙන්න බැරි නෑ අපිට. නිර්භීත තීරණයක් ගත යුතුයි. මොකද දිල්ෂාන් මහිල ඉන්න එක එතන හොඳයි. මොකද ඒ වගේ කැල්කියුලේටඩ් රිස්ක් කියන එක මොකද මහිල ක්‍රිකට් ගහලා තියෙන කෙනෙක්නේ. මහිල මේ කෝචින් සිස්ටම් එකේ ඉන්න කෙනෙක්නේ. එයා ඒ රිස්ක් එක ගන්න බය වෙන්නේ නෑ. අනික IPL එකෙත් හොඳ හැටි ටෙම්පරාදු වෙලා අපි ක්‍රිකට් එකේදී අපිට තියෙන ෂක් සමහරවල්ට කැල්කියුලේටඩ් රිස්ක් කියලා එකක්. ඉතින් අපිට ඒක ගන්න. මොකද හේතුව මම සමහරක් වෙලාවට බෝල් කරන්න ඉස්සෙල්ලා මිඩ් ඔෆ් ඉස්සරට නම් මං හිතනවා මං ගහනවම තමයි කියලා. මම මුගේ ඔලුඩින් ගහනවාමයි. හේතුව මොකද මේ ඉස්සරහ එක්කන පස්සට දාගන්න ඕනේ මං. ඒතර තමයි මට එකක් ගහන්න පුළුවන් වෙන්නේ. මම මේක ප්ලෑන් කරලාම ඉන්නේ. කොහොම හරි ඇවිදගෙන ගිහිල්ලා හරි කොට බෝලයක් දැම්මත් හරි ඒ කුඩින්ම තමයි ගහන්න බලන්නේ. ඒ රිස්ක් එකක් තියෙනවා පොඩි. හැබැයි ගන්නවා. ඒ වගේ මෙතනත් මම හිතනවා කැල්කියුලේටඩ් රිස්ක්. අවදානම් ගැනීම තමයි පොඩි එකක් ගන්නවා. හොඳයි සනා බොහොම ස්තුතියි. මම හිතන්නේ අපි ඊට පස්සේ
B20 බොහෝ දේවල් කතා කරන්න බලාපොරොත්තු වෙන දවසක හම්බෙන්නේ. ඔව් ෆයිනල්ස් අවසාන මහතරකයේදී ඒ කියන්නේ ප්‍රාර්ථනා කරන ශ්‍රී ලංකා කණ්ඩායමට ඒ ආසන්නයටත් එන්න ලැබේවා කියලා. නමුත් අර සමීර් කියපු කතාව තමයි අතිශය වැදගත්. වැඩිපුර බලාපොරොත්තු තියාගන්න එපා. ලැබුණොත් එහෙමයි නොලැබුණොත් ඒක දරා ගැනීමේ ශක්තිය අපේ සිත්ති වර්තමානයේ මේ සබාධම උගන්වපු පාඩමත් එක්ක ඕන තරම් තියෙනවා. ඒ නිසා අපි ඒ කෙරෙහි අවධානය යොමු කරමු. බොහොම ස්තුතියි අද දවසේ අපිත් එක්ක එකතු වුණාට අපි නැවත ලබන 20th අනිද්දා. Okay, එහෙනම් ෂයි. Thank you very much, ladies and gentlemen, and this of course is our first Payback series of Daraz World Cup Payback series. Thank you very much to the Bristol Institute of Business Management, and also a big thank you going out to Livguard. And we're going to of course look forward to a great match today, Sri Lanka taking on Namibia in the qualifiers. We will join you once again live from the Cricket Cafe on Wednesday at 2 o'clock. Till then, have yourself a wonderful evening and goodbye. Daraz World Cup Payback with Bristol and Livguard was a concept and production by PodHUB. Live from the Cricket Club Cafe. Official travel partner, Classic Travel. Official website partner, Quickwire. Official TV partner, Dial TV. Daraz World Cup Payback.